ඒකක්ඛයෝ නිබ්බානං ද්වේෂක්ඛයෝ නිබ්බානං මෝහක්ඛයෝ නිබ්බානං බුදුදහම පහසුවෙන් අර්ථවත්ව අවබෝධ කරගන්නට ඔබත් ලෞතර අරණ සදහම් ධර්මදේශනා මාලාවට සවන් දෙන්න. සෑම බ්‍රහස්පතින්දාවකම උදෑසන 8ට FM 97.6 ඌව ගුවන්විදුලියෙන් ලෞතර අරණ සදහම් ධර්මදේශනා මාලාව දේශකයන්න් වහන්සේ පූජ්‍ය මාපලගම සුසීලවංශ ස්වාමීන් වහන්සේ පහසුවෙන් අර්ථවත්ව ධර්මාවබෝධය ලබන්නට ඔබත් ලෞතර වරණට සවන් දෙන්න. සදහෙති සුපින්නතුනි සෝදානම අද ලෞතර වරණ සුමතුර ධර්මදේශනාව ඔබ වෙතගෙන එන්නට. කල්‍යාණ මිත්‍ර ගෞරවනීය මාපලගම සුසීලවංශ ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී සුවය චිරජීවනයේ උරුම වෙත්වා. උන්වහන්සේ පතන්නා වූ පරම නිෂ්ඨාව වන උතුම් අරහත් ඵලය නොතුරු දිනකදීම සියලු අභිඥා සහිතවම පූර්ණ්‍ය වෙත්වා. මේ අමා ධර්මයේ ශ්‍රවණය කරන සැමට නිවන් අවබෝධයට හේතු වාසනා පහළ වෙත්වා යන සත් ප්‍රාර්ථනාවන් ඇතිව අද ලෞතර අරණ ධර්මදේශනාවේ දායකත්වය දරන්නේ ඕස්ට්‍රේලියාවේ පදිංචි හර්ෂණී අමරසේකර මහත්මිය විසිනුයි. එතුමියගේ පින්බර බලාපොරොත්තුව වන්නේ ජනවාරි මාසයේ 85 වන ජන්මදිනයේ යෙදුණු චූලාංගනී මොනරාවල දයාබර මෑණියන්ට ආයු වර්ණ සැප බල ප්‍රඥා මොහොතින් මොහොත වැඩෙන සුවපත් දෙවියක් උරුම වීමටත් මේ ලද මහඟු මිනිසත් භවයේදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය මනවින් අවබෝධ වී අමා මහ නිවනින් නිවී සැනසීම පිණිසත් පරලොව සැපත් රාජා අමරසේකර දයාබර පියාණන් නුදුරු භවයකදීම අජරාමර නිවනින් නිවී සැනසීම පිණිසත් මහත් ශ්‍රද්ධාවෙන් යුතුව සිදු කරන මේ ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවා, මහෝපකාරී වේවායි පුණ්‍යානුමෝදනා කිරීමට මෙන්ම හර්ෂණී මහත්මියටත් අංජිකා දයාබර දියණියටත් ඔවුන් සිතන පතන ආකාරයෙන්ම සියලු යහපත සැලසී ඔවුන්ගේ ජීවිත ධර්මාලෝකයෙන් ආලෝකමත් වේ. මේ ලද දුලබ මිනිසත් භවයේ අග්‍රඵලය උදාවීම පිණිසම මේ උතුම් ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවායි පුණ්‍යානුමෝදනා කිරීමට ඒ සත් ප්‍රාර්ථනාවන් සිතන පතන අයුරින් ඉෂ්ට සිද්ධ වේවායි ප්‍රාර්ථනා කරමින් අපි සූදානම් උතුම් ධර්ම දේශනාව ඔබ වෙත ගෙන එන්නට. දේශකයන්න් වහන්සේ අනුරාධපුර කටුකැලියාව ශ්‍රී අරණ විහාරයේ විහාරාධිපති තැන්පත් පූජ්‍ය මාපලගම සුසීලවංශ ස්වාමින් වහන්සේ. අද දේශනාවේ තේමාව පංච නීවරණ දස ආකාරයට දකින අභිධර්මය පරියාය සූත්‍රය ඇසුරෙන් පළවෙනි කොටස. අපි දේශනාව ශ්‍රවණය කරමු. අවසරයි ස්වාමින් වහන්සේ. සද්ධර්මය ශ්‍රවණය කරන්නට මත්තෙන් ඒ අසිරිමත් වූ මහා කරුණික ලෝතුරු ශාන්තිනායක සම්මා සම්බුදු පියාණන් වහන්සේට අපගේ නමස්කාරය සිද්ධ කරමු. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාධු සාධු සාධු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං.
ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා සාධු සාධු සාධු. හොඳයි, එහෙමනම් රත්නත්‍රය අනන්ත වූ ආශිර්වාදයම ප්‍රාර්ථනා කරමින් සියලු දෙනාගේ නාමයට අපි අද ලෞතර වර්ණ දහම් දේශනාව දහම් සාකච්ඡාව ආරම්භ කරනවා. මේ උත්තරීතර ධර්මද්වීපයේ වගේම ලෝපුරා වැඩවසන පූජනීය ආර්ය මහා සංඝරත්නයන් ප්‍රථම කොටම අපි අවසර ප්‍රාර්ථනා කරනවා নমස්කාර පූර්වකව. ඒ වගේම ශ්‍රද්ධා බෝධි සම්පන්න සියලුම පින්වතුන් පින්වතියන් අපි කරුණාවෙන් ආමන්ත්‍රණය කරනවා මේ උතුම් ලෞතර වර්ණ දහම් මණ්ඩපයට සමීප වෙලා අදත් මේ ධර්මයට මැනවින් කන් දෙමින් මේ ලද උත්තරීතර මනුෂ්‍ය ජීවිතයේ අග්‍රඵලය නෙලා ගන්නට සූදානම් වෙන්නට කියලා. ඒ අසිරිමත් වූ ශාන්තිනායක සම්මා සම්බුදු පියාණන් වහන්සේ සකල ලෝක සත්වයා කෙරෙහි අපරිමිත මහා කරුණාවෙන් යුක්තව දේශනා කළා වූ උත්තරීතර නිර්වාණ ධර්මයේ තමයි අපි මේ ලෞතර වර්ණ දහම් මණ්ඩපයේදී දේශනා කරන්නේ. තං සුනාථ සාදුකං මානසිකරෝත, මේ ධර්මයට මනවින් කන් දෙන්න, මනවින් මේ ධර්මයේ නුවණින් මෙනෙහි කරන්න. එතකොට තමයි ධර්මයේ ධාරණය වෙන්නේ. එහෙමනම් අපි තවත් දහම් ව්‍යාකරණයක් මතු කරගන්නවා පාරියාය සූත්‍රය. දැන් මේ සූත්‍රය හොඳට අහගන්න නිගණ්ඨය කරන වැඩ මොනවද කියලා. ඔන්න බලා ගන්න. මෙන්න මේ වගේ පරිබ්‍රාජිකයෝ නිගණ්ඨයෝ ඔබට මුණ ගැහුණොත් ඒ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන ධර්මයයි අපි දේශනා කරන ධර්මය අතර වෙනස මොකක්ද කියලා ඔබෙන් අසා සිටියොත් ඔබ වහන්සේලා අනුගමනය කරන ධර්මයයි අපි අනුගමනය කරන ධර්මයයි දෙකම එකයි නේද? යනාදී වශයෙන් එහෙම තර්කයක් නැගුවොත්, වාදයක් නැගුවොත් ඔබ වහන්සේලා අහන්න ඕන මෙන්න මෙහෙම ප්‍රශ්නයක් ඔවුන්ගේ. මේ යම්කිසි පරයයක් ඔබලා දන්නවද? මේ පංච නීවරණ දස ආකාරයකට දේශනා කරන්න පුළුවන් ක්‍රමයක්. එහෙම නැත්නම් මේ පංච නීවරණ දස ආකාරයකින් විග්‍රහ කරන්න පුළුවන් ක්‍රමයක් දන්නවා. ඒ වගේම මේ සප්ත බොජ්ජංග 14 ආකාරයකින් විග්‍රහ කරන්න පුළුවන් ක්‍රමයක් ඔබ දන්නවා. එහෙම ව්‍යාකරණයක්, එහෙම දහම් ව්‍යාකරණයක් ඔබ දන්නවා කියලා අහන්න කියලා. මහාන මේ විදිහට ප්‍රශ්නේ ඇහුවොත් මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න පුළුවන් කෙනෙක් භාග්‍යවතුන් වහන්සේ හෝ භාග්‍යවතුන් වහන්සේගෙන් සද්ධර්මය අසපු බුද්ධ ශ්‍රාවකෙක් හෝ හැර අන් වෙන කිසිම දෙවියෙක් හෝ බ්‍රහ්මයෙක් හෝ අන් ශ්‍රමණෙක් හෝ මිනිසෙක් හෝ මම දකින්නේ නැහැ කියලා උන්වහන්සේ දේශනා කළා. එහෙනම් අන්න බුදු පියාණන් වහන්සේ ප්‍රශ්නෙට උත්තරේ ලබා දෙනවා. එහෙනම් මහාන මෙන්න මේ ආකාරයෙන් මේ දහම් පරයය දරා ගනිව් කියලා. මේ ධර්මය ගැඹුරට දැනගන්නවා කිය අභිධර්මයේ කිව්වේ මේක තමයි. අභිධර්මයේ කිව්වේ මේ දහම් කොටාසයන්හි ගැඹුරට කිමිදෙන ස්වභාවය, ගැඹුර දකින්න ස්වභාවය. එහෙනම් ගැඹුරට දැකීම අභිඤ්ඤයන්ති, ගැඹුරට කිමිදීම පරිඤ්ඤයන්ති. එහෙනම් පින්වතුනි මේ ධර්මයේ ගැඹුරට කිමිදෙන්න නම් මෙන්න මේ දහම් පරයයන් අපි හොඳට දැනගන්න ඕන. එතකොට තමයි අපිට මේ ධර්මීය විවෘත වෙලා පේන්න පටන් ගන්නෙ. ඒකයි භාගතුන් වහන්සේ දේශනා කළේ තථාගතප්ප වේදිතෝ භික්ඛවේ ධම්ම විනයෝ විවටෝ විරෝචති නෝ පටිච්චන්තෝ. මේ ධර්ම විවෘත වෙච්ච ධර්මයටයි බබලන්නේ. විවෘත වෙච්ච තරමටයි මිනිස්සු දැනගන්නේ මේ ආකාර මේ තරම් පුතුල මේ තරම් පරිපූර්ණ මේ තරම් අසිරිමත් ධර්මයක්ද භාගතුන් වහන්සේ දේශනා කළා තියෙන්නේ කියලා. නැත්තම් මිනිස්සු හිතාගෙන ඉන්නේ මේ බොහොම පොඩි දෙයක් බුදුරජාණන් දේශනා කළා කියලා. අසිරිමත් වූ ධර්මයක් දේශනා කරලා තියෙන්නේ කියලා දැනගන්න පුළුවන් ඉන්නේ ඒ ධර්මයේ ගැඹුරට විවරණය වෙන තරමට. ඒ නිසා අපි මේ ධර්මයේ විවරණය කරගමු. අන්න භාගතුන් වහන්සේ පෙන්වා දෙනවා යදපි භික්කවේ අජ්ජත්තං කාමච්ඡන්தோ තදපි නීවරණං යදපි බහිද්ධා කාමච්ඡන්தோ තදපි නීවරණං කාමච්ඡන්ද නීවරණන්ති ඉතිහිදං උද්දේශං ගච්ඡති තදමි නාපේතං පරියායන ද්වයං හෝති. මෙන්න මේ කාමච්ඡන්ද කියන නීවරණය දෙආකාරකින් දකින්න විදිහ. දැන් මේ විදිහට පංච නීවරණ දෙආකාරකින් දකින්න ඕනේ. ඒ දෙආකාරයෙන් දකින්න විදිහ භාගතුන් වහන්සේ පෙන්වා දෙනවා. එතකොට මෙන්න මේ විදිහට හැම නීවරණයක්ම කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මේ විදිහට ගත්තාම පංච නීවරණ කොටස් 10කට බෙදෙනවා. ඒ පරියාය තමයි මේ පෙන්වා දෙන්නේ. එහෙනම් අන්න මුලින්ම පෙන්වා දෙනවා යදපි බික්කවේ අජ්ජත්තං කාමච්ඡන්தோ තදපි නීවරණං යදපි බහිද්ධා කාමච්ඡන්தோ තදපි නීවරණං. ඔන්න මෙන්න නීවරණ දෙකක් තියෙනවා. කොහොමද? අජ්ජත්ත නැත්නම් ආධ්‍යාත්මික කාමච්ඡන්ද නීවරණයයි බාහිර කාමච්ඡන්ද නීවරණයයි කියන්නේ. මොකද්ද මේ අජ්ජත්ත බහිද්ධ කියන්නේ? දැන් ඒක දැනගන්න ඕන. අන්න ඒක තමයි විග්‍රහ කරගන්න ඕනේ කෙටියෙන් නමුත්.
මේ අභ්‍යන්තර සහ බාහිර වශයෙන් මේ කාමච්ඡන්ද නීවරණය කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මොනවද මේ අභ්‍යන්තර බාහිර කියන්නේ? කාමච්ඡන්දය කියන්නේ මොකක්ද? කාමච්ඡන්දය කියලා කියන්නේ මේ කාම රාගයෙන් යුක්තව මේ සිත මේ ඇහැ කන නාසය දිව ශරීරයේ මනස කියන මේ ආයතන හයින් ආස්වාදයේ සොයන්න සැරසෙන ස්වභාවය. ඇහෙන් ආස්වාදයක්, කනින් ආස්වාදයක්, නාසයෙන් ආස්වාදයක්, දිවෙන් ආස්වාදයක්, කයෙන් ආස්වාදයක්, මනසින් ආස්වාදයක් බලාපොරොත්තු වෙනවා මේ සිත. ඒ අන් කිසිවකට නෙමෙයි කර්ම රැස් කරගන්න. එහෙනම් මෙන්න මේ කාමච්ඡන්දය කියන්නේ මෙන්න මේ සංකල්පිත වශයෙන් ගොඩනැගිලා තියෙනවා චිත්තසංතානයේ ඇතුලේ සෑම සත්‍යයකෙම මෙන්න මේ ආකාරයේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම සැප පිණිස පවතින්නේ කියලා සංකල්ප ටිකක්. ඒ අනුව තමයි එක එක සත්‍යයන්ගේ රුචිකත්වය, රස වින්දනය, අභිප්‍රායන් වෙනස් වෙන්නේ. සංකල්පීය වශයෙන් ගොඩනැගිලා තියෙනවා ආශාවක්, බලාපොරොත්තුවක්, කැමැත්තක්. මෙන්න මේකට තමයි කාමය කියලා කියන්නේ. සංකල්පිත රාගය, සංකප්ප රාග, පුරුෂස කාම. එහෙනම් මෙන්න මේ කාමච්ඡන්දය කියන්නේ මෙසේ සංකල්පිත වශයෙන් සැපයි කියලා මේ ගොඩනැගිලා තියෙන මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම පිළිබඳව මේ තියෙන කැමැත්ත, ඌමනාව, ඡන්දය, බලාපොරොත්තු, ආශාව. ඒකට කියනවා කාමච්ඡන්දය. එහෙනම් එකිනෙකාගේ කාමච්ඡන්දය එකිනෙකාට වෙනස්. ඒ පුද්ගලයාගේ සංකල්පයට අනුකූලයි ඒ පුද්ගලයාගේ කැමැත්ත. ඒ නිසා කාමයේ එකිනෙකාට වෙනස් වෙන්නේ. ඒ නිසා එක්කෙනෙක් කැමති දෙයට තව කෙනෙක් කැමති වෙන්නේ නැහැ. එක්කෙනෙක් ආස්වාදයක් ලබන දෙයකින් තව කෙනෙක්ට ආස්වාදයක් ලබන්න බෑ. යම්කිසි එකම රූපයකින් දෙන්නෙක් ආස්වාදයක් ලබනවා නම් ඒ කියන්නේ දෙන්නගෙම සංකල්පිත රාගය යම්කිසි සමානකමක් තියෙන්න ඕන. දෙදෙනාගේ සංකල්පිත රාගය අසමානකමක් තිබුණොත් එක රූපයක් නිසා එක්කෙනෙක් ආස්වාදයක් විඳිනකොට ඒ රූපේ නිසාම තව කෙනෙක් ගැටෙන්නත් පුළුවන්. එහෙනම් මේ සංකල්පිත රාගය තමයි එහෙනම් මේ මායාව බොරුව. ඒ කියන්නේ රූපේ ආස්වාදයක් නැහැ. රූපේ ආස්වාදයක් ඇති බව මම පෙන්වන්නේ මෙන්න මේ සංකල්පිත රාගයෙන් සිද්ධ කරන ස්පර්ශය තුළ. එහෙනම් පිටුදුරි මෙන්න මේ කාමච්ඡන්දය කියන්නේ මෙන්න මේ සංකල්පිත රාගයෙන් ගොඩනැගිලා තියෙන මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම කෙරෙහි පවතින කැමැත්ත, ඌමනා කැමැත්ත. එකිනෙකාගේ කැමැත්ත එකිනෙකාට වෙනස් කියලා අපි දැන් දන්නවනේ. එහෙමනම් දැන් හැමෝටම තියෙනවා මෙන්න මේ වගේ හැඩතල තියෙන මෙන්න මේ වගේ රූප. සමස්තයක් වශයෙන් ගත්තාම ස්ත්‍රීන්ට පුරුෂයන්, පුරුෂයන්ට ස්ත්‍රීන් වශයෙන් යන ආදි වශයෙන් ඔය ගැඹුරු දැනට ආවහම එතනට තමයි අවිලා අවසාන නතර වෙන්නේ. මාතා පුත්තික සූත්‍රය. හාත්පසින්ම පුරුෂයාගේ හිත වේලාගෙන තියෙන ස්ත්‍රියගේ රූපය. ස්ත්‍රියගේ ශබ්දය, ස්ත්‍රියගේ ගන්ධය, ස්ත්‍රියගේ රසය, ස්ත්‍රියගේ ස්පර්ශය, ස්ත්‍රිය පිළිබඳ අදහස. හාත්පසින්ම පුරුෂයාගේ හිත වේලාගෙන තියෙනවා මෙන්න මේ ස්ත්‍රිය පිළිබඳ රූපය, ශබ්දය, ගන්ධය, රසය, ස්පර්ශය සහ ස්ත්‍රිය පිළිබඳ අදහස්. ඒ වගේමයි හාත්පසින්ම ස්ත්‍රියගේ සිතත් වේලාගෙන තියෙන පුරුෂයාගේ රූපය, ශබ්දය, ගන්ධය, රසය, ස්පර්ශය, පුරුෂයා පිළිබඳ අදහස්. හාත්පසින්ම වේලාගෙන තියෙන්නේ. එහෙනම් මේ හාත්පසින්ම වෙලාගෙන තියෙන අර සංකල්පිත රාගය. එහෙනම් මේ සංකල්ප ගොඩකින් තමයි අර වෙලාගෙන ඉන්නේ හිත. එහෙනම් යම් දවසක සංකල්ප ටික අවසන් වුණාම තමයි වෙලා ගැනීම නතර වෙන්නේ. එතකම් බැඳගෙන වැළඳගෙන වෙලාගෙන ඉන්නේ. කවදා හරි දවසක නිදහස් වෙන්නේ වෙලාගෙන ඉන්න සංකල්ප ටික අවසන් වෙච්ච දවසට. එහෙනම් ඒ සියලු රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම අනිත්‍යයි, දුක්ඛයි, අනාත්තයි, අසුභයි කියලා නිරන්තරයෙන් සිහිපත් කරමින්, නුවණින් දකිමින්, වාසය කරමින් ඉන්නකොට මොකද වෙන්නේ? ඒ සියලු රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම පිළිබඳ අර සංකල්පිත වෙලා ගැනීම දුරු වෙලා යනවා. එහෙම නැත්නම් මේ පිළිවෙන සංකල්ප හිතේ ෂේ වෙලා යනවා, දුරු වෙලා යනවා. සංකල්ප බිඳ වැටෙනවා. සංකල්ප අවසන් වෙනවා. දැන් මොකද වෙන්නේ? දැන් හිත තියෙනවා, රූප තියෙනවා, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම තියෙනවා, සියල්ල තියෙනවා, වෙලා ගැනීමක් නැහැ. දැන් ඒ රූප ඒ හිතෙන් අඳුර ගන්නව විතරයි. ඒ ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම අඳුර ගන්නව විතරයි. හඳුනා ගැනීමක් විතරයි තියෙන්නේ. දැන ගැනීමක් විතරයි තියෙන්නේ. ආරම්මන විඥාන ලක්ෂණ චිත්තං. හිතකින් කරන්න පුළුවන් ප්‍රාථමික කාර්යයටම සීමා වෙලා තියෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? එතනින් එහාට ඒ හිතට කර්ම රැස් කරගන්න හැකියාවක් නැහැ. එහෙනම් අරමුණක් දැනගන්නවා පමණයි. එහෙනම් සංකල්පිත රාගය දුරු වුණාම එහෙනම් එතෙන්ටයි එන්නේ. ඒ චිත්ත ස්වභාවයටයිපත් වෙන්නේ. ඒ අරිහතුන් වහන්සේගේ චිත්ත ස්වභාවය. එහෙනම් එතෙන්ට ළඟා වෙන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ අතුලාන්තේ පවතින මේ සංකල්පිත රාගය අවසන් වුණාම. එහෙනම් මෙන්න මේ සංකල්පිත රාගයේ කොටස් දෙකකින් යුක්තයි. මේ දෙක තමයි ඔය දක්වන්නේ ක්ලේශකාම සහ වස්තුකාම කියලා. මේ කාමයේ කොටස් දෙක. දැන් මේ කාමච්ඡන්දේ කොටස් දෙකකට බෙදෙන්නේ එහෙමයි. අභ්‍යන්තර කාමච්ඡන්දය කියලා කියන්නේ අර ක්ලේශකාම කොටස. බාහිර කාමච්ඡන්දය කියලා කියන්නේ වස්තුකාම කොටස. දැන් අපි පොඩ්ඩක් තව පැහැදිලි කරගත්තොත් මේ ඇහෙන් ලබන ආස්වාදය, කනින් ලබන ආස්වාදය,
නාසයෙන් ලබන ආස්වාදය, දිවෙන් ලබන ආස්වාදය, කයෙන් ලබන ආස්වාදය, මනසින් ලබන ආස්වාදය යනාදී වශයෙන්. ඒ අවිජ්ජාවෙන් තෘෂ්ණා යුක්ත චිත්තසංතානය තුල ඇහැ කන නාසය දිව ශරීර මනස කියන හයෙන් ලබන ආස්වාදය පිළිබඳ මහ වටිනාකමක් දීලා තියෙනවා. ඇහෙන් ලබන ආස්වාදය හරිම හොඳයි. ඇහැට බැහි වෙන්න. කනින් ලබන ආස්වාදය හරිම සැපයි. කනට වහල් වෙන්න යනාදී වශයෙන් ඇහැ කන නාසය දිව ශරීර මනස කියන හයෙන්ම ලබන ආස්වාදය ගැන අවිජ්ජාවෙන් දීපු වටිනාකමක් තියෙනවා සෑම චිත්තසංතානයකම. මෙන්න මේ අවිජ්ජාවෙන් දීපු වටිනාකම නිසාම ඇහැ වටිනවා, කන වටිනවා, නාසය වටිනවා, දිව වටිනවා, කය වටිනවා, මනස වටිනවා යනාදී වශයෙන්. මෙන්න මේ අභ්‍යන්තර ආයතන පිළිබඳව සකස් වෙලා තියෙනවා චන්දරාගයක් හිත ඇතුළේ. මෙන්න මේක තමයි අභ්‍යන්තර කාමච්ඡන්ද නීවරණය කියන්නේ. ඒ අභ්‍යන්තර කාමච්ඡන්ද නීවරණයටමයි ඇතුළත් වෙන්නේ ක්ලේශකාම. ක්ලේශකාම කිව්වේ මොකක්ද? මෙන්න මේ හයෙන් ලබන ආස්වාද. ඒ ආස්වාදයේ පිළිබඳ කැමැත්ත. ක්ලේශකාමී කියලා කිව්වේ ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් ශරීරයෙන් මනසින් ලබන ආස්වාදයේ පිළිබඳ කැමැත්ත. මේ තමයි අභ්‍යන්තර කාමච්ඡන්ද නීවරණය. එහෙනම් ඔන්න ඔය අනුසාරයෙන් දකින්න ඕන. ඒ කාමච්ඡන්ද නීවරණය. එහෙනම් පින්වතුනි අන්න අර අභ්‍යන්තර ආයතන පිළිබඳ පවතින චන්දරාගය. ඒ වගේම ඒ අභ්‍යන්තර ආයතනයන් ඇසුරෙන් ලබන ආස්වාදයේ පිළිබඳ නැත්නම් ඒ කෙලෙසයන් පිළිබඳව පවතින චන්දරාගයත් යනාදී වශයෙන් මෙන්න මේ අභ්‍යන්තර කාමච්ඡන්ද නීවරණය සකස් වෙනවා. එහෙනම් නැවතත් කිව්වොත් ඇසකන නාසය දිව ශරීරයේ මනස පිළිබඳ චන්දරාගයක් ඒ හය පොළෙන් ලබන ආස්වාදය ගැන තියෙන චන්දරාගයේ මේ ස්වභාවය අයිති වෙනවා අභ්‍යන්තර කාමච්ඡන්ද නීවරණයට. එහෙනම් අර ක්ලේශකාම කියන එක අයිති වෙන්නේ අභ්‍යන්තර කාමච්ඡන්ද නීවරණයට. එහෙනම් බාහිර කාමච්ඡන්ද නීවරණය කියන්නේ මොකක්ද? දැන් නිකම් ආස්වාදයක් විඳින්න බෑනේ. ඇහැට රූපයක් පටිච්ච වෙන්න එපා. නිකම් පටිච්ච වෙලත් හරියන්නේ රාගෙන් රාග සම්පස්සයක් සකස් වෙන ආකාරයෙන් පටිච්ච වෙන්න ඕන. සංකල්පිත රාගෙන් පටිච්ච වෙන්න ඕන. එහෙනම් ඇහැයි රූපයයි චක්කුංජ පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥාන. ඇහැයි රූපයයි නිකන් ස්පර්ශ වුණාට ආස්වාදයක් ගොඩ නැගෙන්නේ නැහැ. ඇහැයි රූපයයි චන්දරාගයෙන් යුක්ත ස්පර්ශ වෙන්නේ. අන්න එතනයි ආස්වාදේ බිහි වෙන්නේ. ඒ ආස්වාදය anu ඒ ස්පර්ශය නිසා හට ගන්නා වූ පච්චුප්පන්න ධර්මයක්. රාග සම්පස්යෙන් හට ගන්නා වේදනා. සෝමනස්සාගත සුඛ වේදනා. එහෙනම් අනිවාර්යෙන් ආස්වාදය සකස් වෙන්න නම් බාහිර ආරම්මණක් තියෙන්න ඕන. එහෙනම් බාහිර ආරම්මන මොනවද? රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම. බාහිර ආරම්මන. මෙන්න මේවා තමයි බාහිර වස්තු. දැන් ওই ටිකට තමයි ලෝකයේ වස්තුව කියන්නේ. වස්තු සැප සම්පත්. දැන් මෙන්න මේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම කියන ටිකට තමයි ඔක්කොමයි තියෙන්නේ. මොනවද? හැමදේම. දැන් ජීවිතේ තියෙනවනේ මිනිස්සුන්ට අම්මා, තාත්තා, බිරිඳ, සැමියා, දරු මල්ලෝ, ඥාති හිත මිත්‍රාදීන්, රැකියා, ධන ධාන්‍ය, ඊළඟට හරක බාන වතු පිටිඩකඩ මිල මුදල් මේ හැමදේමයි තියෙනවා මෙන්න මේ වස්තුකාමී කියන කොටසට. එහෙනම් ඒ සියල්ලයි තියෙනවා ඒ සඳහන් කරපු සියල්ලයි තියෙනවා රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම කියන කොටසට. එහෙනම් පරිබාහිර වශයෙන් මගේ කියලා අල්ලගත්ත ලෝකයේ ඇතුලේ තියෙන ඔන්න ඔය වස්තුන්. වස්තුන් කිව්වේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම. ඒ ටික ඇතුලේ තමයි අර උපභෝග පරිභෝග වශයෙන් සියල්ල කැටි වෙලා පවතින්නේ. අවිජ්ජාවෙන් යුක්ත යථාර්ථය නොදන්නා වූ පෘථග්ජනයා මෙන්න මේ යථාර්ථය දන්නේ නැති නිසා එයා මොකද හිතන්නේ? මොකද්ද දන්නේ නැත්තේ? රාග සම්පස්යෙන් තමයි ආස්වාදය සකස් වෙන්නේ කියලා. ආස්වාදය anu පටිසම්පාන ධර්මයක් බව දන්නේ නැහැ. ආස්වාදය anu පච්චුප්පන්න ධර්මයක් කියලා දන්නේ නැහැ. ආස්වාදයේ දිගින් දිගට ඒ බාහිර ආරම්මණයන්හි පවතිනක් කියලා හුරවටෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? බාහිර ආරම්මන මම මගේ කියලා අල්ලගන්න. ඒ සිතෙන් තෘෂ්ණාවෙන් අල්ලගන්න. මොකද අවිජ්ජාවෙන් යුක්ත සිතක් තෘෂ්ණාවෙන් ක්‍රියාත්මකයි. එදාට මොකද වෙන්නේ? බාහිර ආරම්මන මම මගේ කියලා අල්ලගන්න. එදාට මෙන්න මේ සියලු රූප, ශබ්ද, ගන්ධ සියලු කිව්වහම ඒ සංකල්පිත රාගයට ගෝචර වෙනවා. ඒ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම සියල්ල මගේ කියලා අල්ලගන්න හිතෙන්. එතකොට පින්වතුනි මෙන්න මේ ටිකයි තියෙන වස්තුකාමී කියන කොටස. එහෙනම් මෙන්න මේ බාහිර ආරම්මන පිළිබඳ තියෙන ඡන්ද රාගය තමයි බාහිර කාමච්ඡන්දය කියලා කියන්නේ. බහිද්ධා කාමච්ඡන්දෝ නීවරණම් කිව්වේ ඒකයි. එහෙනම් ඔන්න කාමච්ඡන්දේ ආකාර දෙක. අභ්‍යන්තර වශයෙන් ඇසකන නාසය දිව ශරීරයේ මනස කියන ආයතන කෙරෙහි තියෙන ඡන්ද රාගයත්, එයින් ලැබෙන ආස්වාදයේ කෙරෙහි පවතින ඡන්ද රාගයත් යනාදී වශයෙන් ඒ දෙආකාරයෙන්ම පවතින්නේ අභ්‍යන්තර කාමච්ඡන්දේ. ඊළඟට බාහිර කාමච්ඡන්දය තමයි ඒ ස්පර්ශයට උපකාර වන බාහිර ආරම්මන කෙරෙහි ඇති ඡන්ද රාගය.
ඒව ඇතුලේ තමයි අර මගේ කියලා ගොඩනගාගත්ත ජීවිතේ තියෙන්නේ. ඔය මිනිසොට විද්‍යමාන වන කුටුම්බේ ඉඳලා සමස්ත ලෝකෙම විද්‍යමාන වෙන්නේ ඔන්න ඔය බාහිර වස්තුකාමය තුල. එහෙනම් පින්වතුනි යම්කිසි බුද්ධ ශ්‍රාවකයෙක් උතුම් වූ ශ්‍රී සද්ධර්මය අවබෝධ කරගෙන ක්‍රමානුකූල උතුම් වූ සෝවාන් ඵලයට පත් වෙනකොට මොකද වෙන්නේ? මේ අර්ථාර්ථය අවබෝධ කරගන්න. ඊට පස්සේ එතන ඉඳලා ආර්ය ශ්‍රාවකයා මග වඩනවා. මග වඩනකොට මොකද වෙන්නේ? මේ නිරන්තරයෙන් මේ ආස්වාදය ආදීන නෝනින් දකිමින් වාසය කරද්දී මොකද වෙන්නේ? මෙන්න මේ ආස්වාදයේ කෙරෙහි තියෙන චන්දරාගය පහ වෙලා යනවා. ඒකේ ක්ලේශකාමී සංසිඳෙනවා. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ අභ්‍යන්තර කාමච්ඡන්ද නීවරණයේ මුලින්ම පහ වෙන්න පටන් ගන්නවා. අසකන නාසය දිව ශරීරයේ මනස කෙරෙහි තියෙන චන්දරාගේ ක්‍රමානුකූලව දුර වෙනවා. ඒ සමගම එයින් ලැබෙන ආස්වාදයේ කෙරෙහි තියෙන චන්දරාගයත් දුර වෙනවා. එහෙනම් ඉස්සෙල්ලම ක්ලේශකාමී සංසිඳෙනවා. ඉස්සෙල්ලම කිව්වහම දැන් මේ දෙක අතර පරතරයේ කාලපරාසය මාස ගණන් අවුරුදු ගණන් නෙවෙයි. මේ දෙක එකටම සිද්ධ වෙනවා. නමුත් මුලින් සිද්ධ වෙන්නේ අර ක්ලේශකාමී සංසිඳන එක. හරියට අර උදාහරණයක් කිව්වොත් දැන් නියුන් දරුවෝ දෙන්නෙක් උපදිනවා. එක දරුවෙක් ඉපදිලා ඊට තප්පර 30කට විතර පස්සේ ඊළඟ දරුවෝ උපදිනවා. දැන් මේ දරුවෝ දෙන්න අතර තියෙන කාලපරතරය තප්පර 30යි. නමුත් අපි කියනකොට මෙයා තමයි ඉස්සෙල්ලා ඉපදුනේ, මෙයා දෙවනුව ඉපදුනේ කිව්වහම ඒකේ අදහස් කරන්නේ එක්කෙනෙක් ඉපදිලා අවුරුද්දකට විතර පස්සේ අනිත් නියුන් දරුවෝ ඉපදුනා කියන එක නෙවෙයි. ඒ වගේ මේ ක්ලේශකාමයේ සංසිඳනවත් එක්කම ඒ සමගම වස්තුකාමයේ සංසිඳනවා. නමුත් මුලින් සංසිඳෙන්නේ ක්ලේශකාම. ඒකයින් අදහස් කරන්නේ. එහෙනම් ඇහැ කන නාසය දිව ශරීරයේ මනස පිළිබඳ චන්දරාගය පහ වෙනවා. ඒ වගේම ආස්වාදයේ පිළිබඳ බලාපොරොත්තු අත්හැරෙනවා. චන්දරාගය පහ වෙනවා. බානහගෙන යනකොට සෝවාන් මාර්ග ඵලලාභියා තවදුරටත් ධර්මය අහලා ඒ ධර්මයේ නුවණින් මෙනෙහි කරනකොට මොකද වෙන්නේ? සකදාගාමි මාර්ග අනුගාමිකයා බවට පත් වෙනවා. කෘත්‍ය ඥාන අඤ්ඤේන්ද්‍රිය දැන් ක්‍රියාත්මකයි. කෘත්‍ය ඥාන හට ගන්න ඔයා තුල. මෙන්න මේ කෘත්‍ය ඥාන තමයි අභිඥායන්ති පරිඥායන්ති කිය ධර්මයේ ගැඹුරට දකින ලක්ෂණي. ධර්මයේ ගැඹුරට කිමිදෙන ලක්ෂණي. මෙන්න මේ ලක්ෂණ දෙක Taman තුල පවතිනවා නම් එහෙනම් Taman සකදාගාමි මාර්ග අනුගාමිකයෙක් වෙන්නත් පුළුවන්. මාර්ගඵලලාභියෙක් වෙන්නත් පුළුවන්. එහෙනම් අපි සාතික දෙන්නේ නැහැ. මොකද එහෙම දෙන්න හැකියාවක් නැහැ. හැබැයි ධර්මයට අනුකූලව පෙන්වා දෙන්න පුළුවන්. ඒ ලක්ෂණ ටික Taman තුල තියෙනවා නම් එහෙනම් ඔන්න Tamanට අත්දකින්න පුළුවන් ධර්මයේ ගැඹුරට දකින්න තියෙන උවමනාවත් ධර්මයේ ගැඹුරට කිමිදෙන ලක්ෂණයක්. ඒ විතරක් නෙවෙයි. එහෙම ගිහිල්ලා යම් කිසි දවසක මාර්ගඵලයේ සාධනය වුණා නම්, ඒ කියන්නේ සකදාගාමි මාර්ගයටපත් වුණා නම්, දැන් ඔන්න Tamanට දකින්න පුළුවන් ඊට පස්සේ මේ ක්ලේශකාමී වස්තුකාමී සංසිද්ධිලා තියෙන බව. ඒ කියන්නේ දැන් ආස්වාදේ විඳින්න උවමනාවක් ඇති වෙන්නේ නැහැ. අර රාගය පරිඋත්තාන වෙන නිසා තාම කාම රාගය පරිඋත්තාන වෙන නිසා ඒ විඥාණයෙන් බලහත්කාරයෙන් ආස්වාදය උදා කරගන්න වැරවෑම් කරනවා මිසක් අර වෙනදා වගේ ඒ අවිජ්ජාව පහ වෙලා තෘෂ්ණාව පහ වෙලා තියෙන නිසා යම් මට්ටමකට වෙනදා වගේ බොහොම උනන්දුවෙන් උඩ පැනගෙන ආස්වාද විඳින්න උවමනාවක් ඇති වෙන්නේ නැහැ හිතේ. චන්දරාගයේ ප්‍රහාණයටපත් වෙලා යම් දුරකට. ඒ කියන්නේ ක්ලේශකාම සංසිඳෙමින් පවතින සංසිඳිලා යම් දුරකට. ඒ වගේම දැන් මේ මෙච්චර කාලයක් ඒ ආස්වාදය උදා කරන්න උපකාර වෙච්ච අර බාහිර ආරම්මන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම. මේ වැතුලේ තමයි මම අර කිව්වේ අම්මා තාත්තා දරු මල්ලෝ බිරිඳ සැමියා ඥාති හිත මිත්‍රාදීන් භව භෝග සැප සම්පatti ආශිසුරු ධන දාන්නේ හරක බාන වතු පිටි ඉඩකඩම් ඔක්කොම ටික තියෙනවා. දැන් ඒවා කෙරෙහි තියෙන චන්දරාගයත් ටික ටික දුර වෙලා ගිහිල්ලා දැන් වස්තුකාමයට ක්‍රමානුකූලව සංසිඳෙමින් පවතිනවා. 100% සංසිඳුණා නෙවෙයි. සකදාගාමි ඵලයේදී යම් මට්ටමකට සංසිඳිලා. ක්ලේශකාමය සංසිඳිලා වස්තුකාමය සංසිඳිලා. මෙන්න කාමච්ඡන්ද නීවරණය. අභ්‍යන්තර සහ බාහිර වශයෙන් සංසිඳිලා. එහෙනම් අන්න සකදාගාමි මට්ටමටවත් එන්න ඕන අඩුම තරමේ මේ කාම රාගෙන් පටිගෙන් නිදහස් වෙලා යම් කිසි නිස්කලංක ස්වභාවයකින් යුක්තව හිතේ සංසිඳීමක් අත්දකින්න. අර සෝවාන් මට්ටමේදීත් ඊටාම සුළු වශයෙන් තමයි සංසිඳීම දකින්න පුළුවන්කම ලැබෙන්නේ. මොකද සෝවාන් මට්ටමේදී ක්ලේශකාම වස්තුකාම යම් බලවත් මට්ටමක පවතින්න පුළුවන්. කාම විසමාචාරය විතරයි නැත්තේ. කාම සමාචාරය ඇතුලේ වස්තුකාමයේ ක්ලේශකාමයේ ක්‍රියාත්මකයි. එහෙනම් සකදාගාමී මට්ටමට එනකොට තමයි අන්නර ක්ලේශකාමයේ වස්තුකාමයේ යම් මට්ටමකට සංසිඳිලා සැනසීමක් දැනෙන්න පටන් ගන්නවා. එහෙනම් පින්වතුනි අන්න එතෙන්ට එනකොට මේ කාමච්ඡන්ද නීවරණය සෑහෙන දුරකට ප්‍රහාණයි. මොකද ක්ලේශකාම වස්තුකාම සංසිඳිලා තියෙන නිසා. එහෙනම් අන්න ඒ අනුසාරින් දැනගන්න ඕනේ දැන් ධර්මය අස අවබෝධ කරගෙන ඊට අනුකූලව පිළිපදිනකොට ওই විදිහට කාමච්ඡන්ද නීවරණය ප්‍රහාණයටපත් වෙන්න පටන් ගන්නවා. ඉතින් කාමච්ඡන්ද නීවරණය ප්‍රහාණයටපත් වුණා නම් අන්න චිත්ත සමාධිය වැඩෙන්න පටන් ගන්නවා.
එහෙනම් ওই නීවරණයෙන් තමයි ප්‍රධාන වශයෙන්ම මේ චිත්ත සමාධිය අහුරාගෙන සිටින්නේ. කාමචන්ද නීවරණය ප්‍රධාන වශයෙන්. ඒ කාමයේ කෙරෙහි තියෙන ඡන්දේ නිසාම තමයි අර ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, කුක්කුච්ච, විචිකිච්ඡා කියන නීවරණත් බහුල වශයෙන් නැගෙන්න පටන් ගන්න. ප්‍රධාන වශයෙන්ම බලාපොරොත්තු කාමයේ. ඒ කාමයේ පිළිබඳ ඒ පුද්ගලයා දන්නේ නැති වෙන්න පුළුවන්. ඒකට වංචක ධර්ම කියන්නේ. එයා දන්නේ නැහැ. අර හිත නිදි ගන්නෙ, කුසීත වෙන්නේ, අර හිත විසිරිලා යන්නේ, පසුතැවෙන ස්වභාවයටපත් වෙන්නේ, හිත ගැටෙන්න පටන් ගන්නෙ. ඒ වගේම අර හිත විචිකිච්ඡාවෙන් සැකයෙන් පෙළෙන්න පටන් ගන්නෙ අර කාමයෙන් නික්මෙන්න බැරිකම නිසා. ඒ කියන්නේ සිතට මේ කාමයෙන් නික්මුණොත් කර්ම රැස් කරගන්න හැකියාවක් නැහැ. ඒ නිසා කාමච්ඡන්දය දුර වෙනකොට අන්නර සිත මොකද කරන්නේ? අනෙක් නීවරණ වලින් හරි කොහොම හරි ක්‍රියාදාමයේ නසා දමනවා. ඒ නිසා දැන් බණ අහගෙන ඉන්නකොට කෙනෙක්ට මෙන්න මේක හොඳින් දකින්න ඕන තැන. බණ අහගෙන ඉන්නකොට ක්‍රමානුකූලව චිත්තසංතානයේ මේ කාමච්ඡන්දය දුරු වීගෙන යනකොට තමන්ට දකින්න පුළුවන් අනෙක් නීවරණ බලවත් වෙන ආකාරය. ව්‍යාපාදයේ බලවත් වෙන්න පුළුවන්. උද්ධච්ච කුක්කුච්චේ බලවත් වෙන්න පුළුවන්. ඊළඟට තීන මිද්දේ බලවත් වෙන්න පුළුවන්. විචිකිච්ඡාව බලවත් වෙන්න පුළුවන් අඩු වැඩි වශයෙන්. මොකද ඒකට හේතුව අර ප්‍රධානම මේ මායාවේ ප්‍රධානම හස්තය අපි බිඳලා දැම්මොත් එහෙම ඉතිරි හස්තයන්ගෙන් අල්ල ගන්නවා. අර බූවල්ල වගේ. අපි તો අඬු පහක් තියෙනවා කියලා. අඬු පහෙන් එක අණ්ඩක් තියෙනවා ශක්තිමත් අණ්ඩක් බූවල්ලට. අපි හිතමු එහෙම උදාහරණයක්. අඬු පහට වඩා තියෙන්න පුළුවන්. මේ ශක්තිමත් අණ්ඩ අපි කඩලා දැම්මොත් ඒක දුර්වල කරොත් ඊළඟට බූවල්ලා මොකද කරන්නේ? අර අනිකුත් අඬු වලින් තර කරලා අල්ල ගන්නවා. තද කරලා අල්ල ගන්නවා. මොකද එයාගේ ශක්තිමත්ම දැන් අණ්ඩ දුර්වලයි. මේ විදිහට. ඒ වගේ දැන් මේ සිතේ ශක්තිමත්ම අණ්ඩ තමයි මේ කාමච්ඡන්දය. සිත නැමැති බූවල්ලා. ඉතින් අපි ඒක ක්‍රමානුකූලව දුර්වල කරොත් ඒ කාමයේ ආස්වාදයේ ආදීනව නිරන්තරයෙන් දකිමින් වාසය කරද්දී කාමච්ඡන්දය ප්‍රධාන වශයෙන්ම ක්ලේශකාම වස්තුකාම වශයෙන් අනාදී වශයෙන් පවතිනා කාමච්ඡන්දය දුර වෙලා යන පටන් ගන්නවා. ඉතින් එතකොට මොකද කරන්නේ? සිත ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා කියන මේ නීවරණ ආයි බහුල කරන්න පටන් ගන්නවා. මේ බව නුවණින් දකින්න අසමත් වුණොත් කාමච්ඡන්දේ යම් දුරකට ප්‍රහාණය වෙච්ච බව හැබැයි අනිකුත් නීවරණ නිසා බනහන්න බැරි වෙනවා. මේ ස්වභාවය ඔබටත් දකින්න පුළුවන්. ඔබේ ගති ලක්ෂණ. දැන් ඔබ අපි හිතමුකෝ නිතර පාටික සංඥාවෙන් යුක්ත කෙනෙක් වුණා නම් අතීතයේදී. ඒ කියන්නේ පෙරදිත් නිතර ගැටිච්ච කෙනෙක් නම්. එහෙනම් කාමච්ඡන්ද නීවරණය දුර වෙනකොට ඊළඟට මතුවෙන්නේ පාටිකය. එහෙනම් නිරන්තරයෙන් පාටිකෙන් නොසසුන් වේ හිත. පාටිකය නැగిලා එනවා. ගති ස්වභාවය අනුව ඒක වෙන්නේ. දැන් සමහරු ඉන්නවනේ එහෙම. හැම දෙයකටම ගැටලා පුරුදු වෙච්ච අය. ඒකත් ගති ස්වභාවයක්, ගති විඥානයක්. ඉතින් ඒ ස්වභාවයේ තියෙන කාමච්ඡන්දය දුර වෙනකොට ඊළඟට මතුවෙන්නේ පාටිකය. ඒ වගේම තමයි දැන් අපි හිතමු තවත් කෙනෙක් ඉන්නවා මෙන්න මෙහෙම කෙනෙක්. හැම තිස්සෙම තර්ක වාද කරපු කෙනෙක්. හැම දෙයකටම තර්ක කරනවා. ඕන දෙයකටත් තර්ක කරනවා, නැති දෙයකටත් තර්ක කරනවා, පිස්සෙක් වගේ තර්ක කරනවා. මෙන්න මෙහෙමයි ඉන්නේ. මෙන්න මේ අයට නිරන්තරයෙන් දයක් ගති ස්වභාවය අනුව එයාට ලේසියෙන්ම නැగిලා එනවා විචිකිච්ඡා නීවරණ. මොකද පුරුද්දක්ම තිබුණා. විමර්ශනය කරන්න නැතුව තර්ක කරන්න පුරුදු වෙලා හිටිය හැම දෙයකටම. දැන් Taman දන්නෙත් නැහැ. ඉස්සෙල්ලා විමර්ශනය කරන්න එපා. විමර්ශනය කරාට පස්සේ තර්කයක් නැහැනේ. හොඳට තෝරගන්න. තර්කයේ තියෙන විමර්ශනය නැති නිසා. විමර්ශනය කළා නම් මොකටද තර්ක කරන්නේ? බුදුරජාණන් වහන්සේ කායකවත් තර්ක කළාද? නෑ. තර්ක කරන්න යන්නේ ඇයි? Tamanට සත්‍ය පිළිබඳ තැකයක් පවතින නිසා. එයා බලන තර්කෙන් ජය ගන්න පුළුවන් නම් තර්කෙන් ජයගත තැන සත්‍ය තියෙනවා කියලා. තර්කෙන් ජයගත තැන කොයින්ද සත්‍යය? තර්ක කරලා ඕන අඥානෙට දිනන්න පුළුවන් ලෝකේ. හැබැයි සත්‍ය එතන නෑ. ඔබ දැකලා නැද්ද? උසාවි වල නීතිඥයෝ තර්ක කරලා නිවැරදි පුද්ගලයෝ හිරයවනවා, එල්ලුම් ගස් යනවා. අසත්පුරුෂයෝ, පව්කාරයෝ, මිනිමරු ගෙදරින්. ඔන්නෝමත් තියෙනවා. ඉතින් තර්ක කරලා ජයගත තැන සත්‍යද තියෙන්නේ? අසත්‍ය තියෙන්නේ බොහෝ තැන්වල. සත්‍යයක් තියෙන පුළුවන් ඉඳ හිට හරි. නමුත් බහුතරයක් තැන්වල තියෙන්නේ අසත්‍ය. ඒ නිසා ඒ වගේ පුරුදු තියෙන ගති ලක්ෂණ තියෙන කෙනාට මොකද වෙන්නේ හැමතිස්සෙම? ධර්මය වුණත් එයා තර්ක කරන්න පටන් ගන්නවා. විමර්ශනය කරන්නේ. මේ දේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ ධර්මයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ලද්දක්ද? එසේ දේශනා නොකරන ලද්දක්ද යන්නදි වශයෙන් විමර්ශනය කළා, ਵਿਚාරය කරලා තමන්ගේ යථාබෝධය වර්ධනය කරගන්න, නංවා ගන්න උත්සාහ ගන්න නැතුව මොකද කරන්නේ? විචාර විමර්ශනේ පැත්තකට විසිකලා දාලා තමන් දන්නා මට්ටමේ දෙගෙන තර්ක කරන්න යනවා. මෙන්න මේ පුද්ගලයා විචිකිච්ඡා නීවරණයෙන් හැමතිස්සෙම පෙළෙනවා. එහෙනම් මෙයාගේ මේ ගති ලක්ෂණය මෙයාට විචිකිච්ඡා නීවරණය මතුවීම පිණිස උපකාර වෙනවා. එහෙනම් මෙන්න මේ විදිහට
ඔය විතක්ක චරිත වලට නිරන්තරයෙන්ම මේ විචිකිච්ඡා කියන නීවරණය බහුල බලපෑම් කරනවා. එහෙනම් පිටුදින ඔන්න ඔය විදිහට කාමච්ඡන්දය දුරු වෙනකොට ඔන්න ඔයක ව්‍යාපාද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා තීන මිද්ද කියන මෙන්න මේ අනිකුත් නීවරණ ඒ පුද්ගලයාගේ ගති ස්වභාවය අනුව මතුවෙලා. ඉතින් සමහරුන්ගේ ගති ස්වභාවය අනුව මේ පහමුණත් බලවත්ව නැగిලා එන්න පුළුවන්. ඒන් කාමච්ඡන්දය දුරු වුණත් යම්කිසි ආකාරයෙන් අනිකුත් නීවරණ හතර බහුල මට්ටමින් එන්න පුළුවන්. එතකොට හැමතිස්සෙම මහා ව්‍යසනයක් හිත. එක වෙලාවකට පටිගය නැගිනවා, තව වෙලාවකට හිත නොසන්සුන් වෙනවා, උදහස් වෙනවා, විසිරලා යනවා, පසුතැවෙනවා, තව වෙලාවකට හිත කම්මැලිකමටපත් වෙලා, අලස වෙලා, කුසීත වෙලා ඇද වැටෙනවා. තවත් වෙලාවක අර විදිහට අර ධර්මයේ අධර්මයේ අතර දෝලණය වෙමින් පවතිනවා. විචිකිච්ඡාව පෙළෙනවා. මේ ධර්මයේද මේ අධර්මයේද මේ හරියේද මේ වැරදිද තෝරගන්න බෑ. ඉතින් මේ විදිහට තර්ක කරන්නේ ලෝකෙ මේ යමෙක් ප්‍රඥා අඩුකම නිසා. මේ ලෝකේ ඕනම ප්‍රඥා අඩු මිනිසෙක්ගේ ලක්ෂණය තමයි තර්ක කරන්නේ. ඒකයි කිව්වේ තර්ක කරන්නේ මෝඩියෝයි කියලා. මේකයි මේ ධර්මයේ අතක්කාවචරයි කියන්නේ. තර්ක කරන්නන්ට නොවේ මේ ධර්මයේ. මේ ධර්මයේ ප්‍රඥාවන්තයන්ට කිව්වේ ඒකයි. ප්‍රඥාවන්තය විමර්ශනය කරනවා, මෝඩයා තර්ක කරනවා. ඔන්න ඔකයි වෙනස. හොඳට තේරුම් ගන්න. ඉතින් ඒ නිසා මෝඩයෙක් වෙන්න එපා. ප්‍රඥාවන්තයෙක් වෙන්න. ඒ නිසා තර්කවාද අත්හැරලා දාන්න ප්‍රඥාවෙන් ධර්මයේ විමර්ශනය කරන්න. එතකොට මේ නිවරණයෙන් නිදහස් වෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට පින්වතුනි මේ විදිහට කාමච්ඡන්ද නීවරණයේ කොටස් දෙකකට බෙදෙනවා. එහෙනම් ඔය අනුසාරින් දැනගන්න ඕන අභ්‍යන්තර කාමච්ඡන්ද නීවරණයයි බාහිර කාමච්ඡන්ද නීවරණයයි යනු ඔන්න ඔය අභ්‍යන්තර ආයතන සහ බාහිර ආයතන සම්බන්ධයෙන් පවතින මෙන්න මේ ඡන්ද රාගයම බව. යදපි භෙක්කවේ අජ්ජත්තම් ව්‍යාපාදෝ තදපි නීවරණං යදපි බහිද්ධා ව්‍යාපාදෝ තදපි නීවරණං ව්‍යාපාද නීවරණන්ති ඉති හිදං උද්දේශං ගච්ඡති තදමි නාපේතම් පරයායන ද්වයං හෝති. මෙන්න මේ විදිහටම දැන් භාගතුන් වහන්සේ ව්‍යාපාද කියන නීවරණයත් කොටස් දෙකකට බෙදලා පෙන්නනවා. එකක් ඇවිල්ලා අභ්‍යන්තර ව්‍යාපාද නීවරණය, අනිත් එක බාහිර ව්‍යාපාද නීවරණය. යදපි බෙක්කවේ අජ්ජත්තම් ව්‍යාපාදෝ තදපි නීවරණ. මෙතනත් අජ්ජත්ත බහිද්ද කියලා කියන්නේ අර මුලින් සඳහන් කරපු අර්ථයම තමයි. ඒ කියන්නේ දැන් සත්‍ය සම්බන්ධයෙන් අසකන නාසය දිව ශරීරයේ මනස සම්බන්ධයෙන් ඡන්ද රාගයක් පවතිනවා නම් එහෙනම් ඒ සමගම ඒ සම්බන්ධයෙන් පටිඝයකුත් පවතිනවා, ගැටීමකුත් පවතිනවා. ඇලීම පවතින තැනම ගැටීමක් පවතිනවා. එහෙනම් අසකන නාසය දිව ශරීරයේ මනස කියන මෙන්න මේ අභ්‍යන්තර ආයතන පිළිබඳ ඡන්ද රාගය පවතින කුමක් නිසාද? අවිජ්ජාව නිසා. මොකක්ද අවිජ්ජාව? මේ අසකන නාසය දිව ශරීරයේ මනස කියන හයෙන් ආස්වාදයක් ලබන්නට හැකිය, සැප විඳින්නට පුළුවන් කියන මෙන්න මේ අවිජ්ජාව. මෙන්න මේ අවිජ්ජා නිසාමයි අසකන නාසය දිව ශරීරයේ මනස කියන හය ගැන ඡන්ද රාගයෙන් බැඳිලා ඉන්නේ හිත. ඔන්න ඔය අසකන නාසය දිව ශරීරයේ මනස කියන මේ අභ්‍යන්තර ආයතන කෙරෙහි පවතිනා වූ ඡන්ද රාගය තමයි අර සත්‍ය තුල අර භව රාගය ඇති කරන්නත් හේතු වෙන්නේ. ඒ කිව්වේ දැන් මිනිසෙක් වශයෙන් ඉඳගෙන කල්පනා කරනවා, මිනිසෙක් වශයෙන් ඊටාම සුළු ආස්වාදයක් විඳින්න පුළුවන් මේ ඇහැකන නාසය දිව ශරීරයේ මනස කියන හයෙන්. මීට වැඩිය හොඳයි නේද දිව්‍ය ඇහැක් කනක් නාසයක් දිවක් ශරීරයක් මනසක් හම්බුණා නම්. ඒ කියන්නේ දෙවියෙක් වුණා නම් එහෙනම් මීට වැඩිය ලොකු ආස්වාදයක් විඳින්න පුළුවන්. අන්න ඒකත් කාමච්ඡන්ද නීවරණයේ අභ්‍යන්තර වශයෙන්. එහෙනම් එතනක් තියෙන්නේ ඒකම. එහෙනම් දෙවියෙක් වෙන්න උත්සාහ ගන්නෙත් අන්න අර අභ්‍යන්තර කාමච්ඡන්ද නීවරණය. ඉතින් ඒකම යෙදෙනවා බාහිර කාමච්ඡන්ද නීවරණය. දෙවියෙක් වෙලා නිකන් ඇහැ කන නාසය දිව ශරීරයේ මනස සහිත දෙවියෙක් වෙලා නිකන් කාන්තාරක හිටියට හරියන්නේ නැහැ. ඒ වගේ උද්‍යානවල ඒ දෙවියන්ගේ ඒ ආස්වාද විඳින්න පුළුවන් උද්‍යානවල පුරවරවල ඒ ආකාශ තලවල ජීවත් වෙන්න ඕනේ. ඒ නිසා අර අභ්‍යන්තර වගේම බාහිර කියන කාමච්ඡන්ද දෙකම ක්‍රියාත්මකයි. දෙකම එකක් වශයෙන් කියද්දි තමයි කාමච්ඡන්දේ කියන්නේ. නමුත් ඒක කොටස් වශයෙන් බෙදනකොට භාගතුන් වහන්සේ මෙන්න මේ ආකාරයෙන් දෙපැත්තට දකින්න පුළුවන් අභ්‍යන්තර සහ බාහිර වශයෙන් කියලා උන්වහන්සේ අසමසම නුවණින් අපිට පෙන්වා දෙනවා. එහෙනම් ඒ සමගම පෙන්නනවා ව්‍යාපාදයක් මෙන්න මේ විදිහට කොටස් දෙකයි. අභ්‍යන්තර සහ බාහිර වශයෙන්. එහෙනම් අභ්‍යන්තර සහ බාහිර වශයෙන් කොටස් දෙකකට බෙදෙන්නේ කොහොමද? මෙන්න මෙහෙමයි. දැන් අර ඇහැ කන නාසය දිව ශරීරයේ මනස කියන 6 කියන්නේ ඡන්ද රාගයේ තියෙනවා කියන්නේම. එහෙනම් ඒ කියන්නේ එතන ඇලීම තියෙනවා. ඒ කියන්නේ එහෙනම් ඒ සම්බන්ධ ගැටීමකුත් ඒ කාන්තෙන් එන්න ඕන. කොහොමද එන්නේ? දැන් ඇහෙන් යම්කිසි ආස්වාදයක් බලාපොරොත්තු වෙනවා. දැන් ඒ ආස්වාදයේ විඳ ගන්න බැරි වුණොත් මොකද වෙන්නේ? මේ දැස කුමටද කියලා කතුරකින් ඇනලා ඇහැ අන්ධ කරගන්න.
ඒහෙන් අවශ්‍ය කරන රූපේ දකින්න බැරි නම් මේ හැ මොකටද කියලා එහැ අන්ධ කරගන්න. එතකොට ওই විදිහම තමයි ඉතුරු ඒවා. මේ දැස කුමටද වගේ තමයි මේ කන කුමටද, මේ නාසය කුමටද, මේ දිව කුමටද, මේ කය කුමටද, මේ මනස කුමටද. දැන් ওই විදිහට හයම එකින් එක නසා ගන්න පුළුවන්කම ලැබුණා නම් මේ ආස්වාදෙ විඳින්න නැතුව මේ හැ පවත්තන් ගිහිල්ලා තේරුම්න්නේ. එහෙනම් මේ ඇස් දෙක අන්ධ කරගන්න ඕනේ. මේ ආස්වාදෙ විඳින්න නැතුව මේ කන පවත්තන් ගිහිල්ලා තේරුම්න්නේ නිසා මේ කන බිහිරි කරගන්න ඕනේ. මේ නාසය ආස්වාදයෙන් තොරව පවත්වාගෙන ගිහිල්ලා තේරුම්න්නේ මේ නාසයත් කපලා දාන්න ඕනේ. මේ දිව මේ ආස්වාදයේ විඳින්න නැති මේ දිව මොකටද? මේ දිව කපලා දාන්න ඕනේ. මේ කය මොකටද? මේ කය වනසලා දාන්න ඕනේ. යනාදී වශයෙන් ඔහොම හිතලා තමයි අවසානයේ මේ හයම වනසලා දාන්න ඕනේ මේ ආස්වාදේ ලැබෙන්නේ නැත්තම් කියලා දැන් වසබොන. ඇයි ඒ හය ගැන ඇති වෙන පටිගය නිසා, ව්‍යාපාදේ නිසා. එහෙනම් මිනිහෙක් වසබොන්නේ තමන් ගැනම ඇති කරගන්නා ව්‍යාපාදේ නිසා. එහෙනම් මෙන්න අභ්‍යන්තර ව්‍යාපාද නීවරණය. ඒ අභ්‍යන්තර ව්‍යාපාද නීවරණය මච්චු මාරයට අතවනනවා. එතකොට තමයි මේ හය මොකටද කියන එක ඒ පද වශයෙන් අර්ථ වශයෙන් හිම දකින්නේ නැහැ පුද්ගලයා. නමුත් එතන ඇතිවන නීවරණය යන්නේ ඒකයි. එතකොට මොකද වෙන්නේ? මේ හය කෙරෙහිම වෛරය ද්වේෂයක් ඇති කර ගන්න. ඒක උපරිම අවස්ථාවට ගහතාර මරණයටපත් වෙන්නේ. සීදී නසා ගන්න මට්ටමකට එන්නේ. ඒ කියන්නේ තමන්ගෙම තමන් පරිගන්නවා කිව්වේ. මේ හයෙන්නේ පරිගන්න තියෙන්නේ. සමහරු දැකලා ඇති ඔබ විවිධාකාර ආස්වාදයන් නොලැබී ගියාම අතපය කපා ගන්නවා. තමන්ටම තුවාල කරගන්න හානි කරගන්න. මෙන්න අභ්‍යන්තර ව්‍යාපාද නීවරණයට අයිති අකුසල ධර්ම. එහෙනම් ඕක සාමාන්‍ය පෘථග්ජනයා තුල ඒක උපරිම මට්ටමින් දකින්න ලැබෙනවා. සාමාන්‍ය ආර්ය ශ්‍රාවකයෙක් තුලත් අඩු වැඩි වශයෙන් මේ නීවරණ ක්‍රියාත්මකයි. සුළුවෙන් නමුත් පේන්න තියෙනවා. එහෙනම් සුළුවෙන් නමුත් මෙන්න මේ ව්‍යාපාද නීවරණය ආර්ය ශ්‍රාවකයෙක් තුලත් නැగిලාවම ඒ ඇසකන නාසය දිව ශරීරයේ මනස පිළිබඳව අන්න හට ගන්නවා නම් යම්කිසි ආකාරයක ගැටුම්කාරී අසහනයක්. අන්න එතන තියෙනවා ව්‍යාපාද නීවරණය. ඒ ඇසකන නාසය දිව ශරීරයේ මනස Tamanට උමන අන්දමින් පරිහරණය කරගන්න බැරිකම. එතකොට ඇති වෙනවා ව්‍යාපාද නීවරණය අභ්‍යන්තර වශයෙන්. ඔය ගොඩක් වෙලාට ඔබ දැකලා ඇති රෝගීන්ට ඉක්මනට කේන්ති යනවා. ඔය යම්කිසි ආබාධ වලට ලක් වෙලා විශේෂයෙන් ස්නායු ආබාධ වලට ලක් වෙලා එහෙම ඉන්න අය ඉන්නවා දැකලා ඇති ඔබ. ඒ වගේ රෝගීන්ට ඉක්මනට කේන්ති යනවා. ඒකට හේතුව ඔන්න ඕක. මොකද ඒ Tamanට අවශ්‍ය පරිද්දෙන් අර ඇසකන නාසය දිව ශරීරයේ මනස ක්‍රියාත්මක කරගන්න බෑ. මොකක් හරි හේතුවක් නිසා ඒ රෝගී තත්ත්වයක් නිසා හරි එහෙම නැත්නම් වෙනත් හේතුවක් නිසා හරි මොනවා හරි කායික දුබලකමක් නිසා හරි මොකක් හරි හේතුවක් නිසා ඒ ආයතන Tamanට අවශ්‍ය අන්දමින් පරිහරණය කරන්න බැරුව යනකොට මෙන්න මේ ආයතන සම්බන්ධයෙන් ඇති වෙන ව්‍යාපාදයක්. ඒක කියන අභ්‍යන්තර ව්‍යාපාද නීවරණය. එහෙනම් අන්න ඒකත් Tamanට දුක පිණිසමයි පවතින්නේ. දැන් සුළු වශයෙන් නමුත් ආර්ය ශ්‍රාවකයෙක් තුලත් එහෙම ඇති වුණොත් එහෙම ව්‍යාපාද නීවරණය ඒ මට්ටමින් එයා අසහනයටපත් වෙනවා. එහෙනම් බාහිර ව්‍යාපාද නීවරණය කියලා කියන්නේ කුමක්ද? අර කිව්ව ටිකමයි. බාහිර වස්තු, රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම. මෙන්න මේ සම්බන්ධයෙන් පවතින නීවරණ. ව්‍යාපාද නීවරණ. රූප සම්බන්ධයෙන් ඇතිවන ගැටීම්. ශබ්ද සම්බන්ධයෙන්, ගන්ධ සම්බන්ධයෙන්, රස සම්බන්ධයෙන්, ස්පර්ශ සම්බන්ධයෙන්, අදහස් සම්බන්ධයෙන් ඇතිවන යම්කිසි ආකාරයක ගැටීම. ඒ ගැටීම අන්න Tamanට ඥානිය මොට කරන්න උපකාර වෙන ධර්මයක් වෙනවා, සමුදය ධර්මයක් වෙනවා. එහෙනම් බාහිර රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම නිසා හටගන්නා වූ ව්‍යාපාදය තමයි මෙන්න මේ බාහිර ව්‍යාපාද නීවරණය කියලා කියන්නේ. දැන් උදාහරණයක් ගමු. දැන් මේ භික්ෂුව මෙතන ඉඳන් බණ දේශනා කරනවා. එහා පැත්තේ ඉඳගෙන අර බලු දාලා කෑ ගහනවා. දැන් ওই සද්දය ඇහෙනවා. Tamanට උපචාර සමාධියෙන් ඉඳන් බණ ඇහුවත් ওই සද්දය ඇහෙනවා. දැන් මේ සත්තු ටික පුළුවන් තරම් හයියෙන් මාරාවෙන් කෑ ගහන්න ගන්නවා. නොනවත්තාම බුරනවා. දැන් ධර්මයේ දේශනා කරන්න බාධාවක්. ප්‍රථම අධ්‍යායයට සද්දේ කටුවක්. බාධාවක් නිසා ධර්ම දේශනාව කරන්න අපහසු වෙනවා. හැබැයි ඒ සම්බන්ධයෙන් ඕන සම්බන්ධයෙන් වෛරයක් ඇති කරගන්න අවශ්‍ය නැහැ. නමුත් දැන් දිගින් දිගට බල්ලන්ගේ සද්දේ ඔහම ඇහෙනකොට දැන් ඔබ තුල ඇති වෙන්න පුළුවන් ඒ සතු සම්බන්ධ ව්‍යාපාදය. හිත ඇතුලෙන් අර සතුන් කෙරෙහි ද්වේෂයක්, ව්‍යාපාදයක්, ගැටීමක් හට ගන්නවා දැන්. අනේ මේ කාලකන්ණි ටික නිසා බණ ටික අහගන්න විදිහක් නැහැ නේ. බුරුණ ඉවරයක් නැහැ නේ. ඒ විදිහට ඔබ එවන් උපසංහර බාහිර රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම සම්බන්ධයෙන් හිතේ ඇතිවන ගැටීම, ව්‍යාපාදය මෙන්න බාහිර ව්‍යාපාද නීවරණය.
එහෙනම් ඔන්න දැන් අපි නීවරණ දෙකක් කොටස් දෙකක් වශයෙන් බෙදලා බැලුවා. කාමච්ඡන්දයත් අභ්‍යන්තර බාහිර වශයෙන් දෙආකාරයි. ව්‍යාපාදයත් අභ්‍යන්තර බාහිර වශයෙන් දෙආකාරයි. ඊළඟට තුන්වෙනි නීවරණය එකත් කොටස් දෙකක් වශයෙන් අපි කොහොමද බෙදෙන්නේ කියලා බලමු. යදපි භික්කවේ තීනං තදපි නීවරණං. යදපි මිද්දං තදපි නීවරණං. තීන මිද්ද නීවරණන්ති ඉති හිදං උද්දේශං ගච්ඡති. තදමි නාපේතං පරියායේන ද්වයං හෝති. කියන තියෙන තීන මිද්ද. තීන මිද්ද කියන නීවරණයක් කොටස් දෙකකින් යුක්තයි. තීන මිද්ද නීවරණයේ භාගතුන් වහන්සේ බෙදන්නේ මෙහෙමයි. යදපි භික්කවේ තීනං තදපි නීවරණං යදපි මිද්දං තදපි නීවරණං. අන්න නීවරණ දෙක. තීන කියන්නේ එක නීවරණයක්. මිද්ද කියන්නේ තව නීවරණයක්. එහෙනම් මොකද්ද මේ දෙකේ ස්වභාවය? තීන කියලා කියන්නේ හිතේ ඇකිලිච්ච ස්වභාවය. මිද්ද කියලා කියන්නේ කයේ දුර්වල හැකිලිච්ච ස්වභාවය. හිතයි කයයි දෙකක් තියෙනවනේ. මේ හිතේ නීවරණය තමයි තීන. කයේ නීවරණය තමයි මිද්ද. එහෙනම් මෙන්න මේ නීවරණ දෙකක් අඩු වැඩි වශයෙන් Tamanට ධර්මාබෝධයට බාධා කරනවා. දැන් අර කාමච්ඡන්ද ව්‍යාපාදේ කොහොමද බාධා කරන බව පේනවනේ. දැන් මේ තීන මිද්දේ කියන එක එච්චර පේන්නේ නැහැ නේ මිනිස්සුන්ට. ඒ කියන්නේ දැන් කාමච්ඡන්දේ කියන එක ව්‍යාපාදේ රාගය දේශය කියන දෙක විද්‍යමාන වන කෙලෙස් දෙකක්. මෝහය කියන එක එහෙම පේන්නේ නැති එකක්. දැන් කෙනෙක් රාගින් යුක්තව කටයුතු කරන අවස්ථාව අපට පේනවා ඒක අකුසලයක් බව තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා විද්‍යමානයි අකුසලයි. එරට කෙනෙක් ද්වේෂයෙන් ව්‍යාපාදයෙන් කටයුතු කරන ආකාරයත් අපට පේන්නම තියෙනවා. එයත් අකුසලයක් බව විද්‍යමානයි හොඳිම පේනවා. නමුත් කෙනෙක් මමත්වයෙන් යුක්තව කටයුතු කරනවා. ඒක එච්චර සිවුම පේන්නේ නැහැ. ඒ වගේ මේ දැන් තීන මිද්දේ කියන එකත් අකුසලයක්, මහා භයානක අකුසලයක්, නිවන වහන අකුසලයක්, ප්‍රධාන අකුසලයක්, බොහෝ දෙනා තුල පවතින අකුසලයක්. හැබැයි මේක අකුසලයක් බව පේන්නේ නැහැ. ඇයි ඒකට හේතුව? මේ තීන මිද්දේට එක එක හේතු හදා ගන්න පුළුවන්. ඔන්න ඔතනයි තියෙන ගැටලුව. ඒ කියන්නේ තීන මිද්දේ කියන අකුසලයේ තේරුම් අරගත්තේ නැහැ. දැන් අපිට සාමාන්‍ය වෙලාවට එන අලසකමක් කුසීතකමක් නෙමෙයි මේ ධර්ම ඉස්සරහා තියෙන්නේ. වෙනම මර නින්දක් ඉන්නේ. මාර නින්දක් එක. මේ නීවරණේ හොයාගන්න බැරි වෙන්නේ ඇයි? මෙන්න මේ ප්‍රශ්නේ නිසා. දැන් නීවරණ දෙක ඔබ දන්නවනේ. මෙන්න මේ දෙක සාධාරණීකරණය කරගන්න පුළුවන් අපට. මෙහෙම කියතේ මම සෑහෙන වැඩ කරලා මේ ඉන්නේ. මම ගොඩක් නිදිවරලා ඉන්නේ මේ. මම පොඩි ලෙඩක් තියෙනවා මට මේ. ඉතින් ඔය වගේ හේතු දක්වන්න පුළුවන් මෙන්න මේ නීවරණයට විරුද්ධව. ඒ නිසා මේක අකුසලයක් බව තේරුම් ගන්න බෑ. දැන් අර රාගයේ දේශේ ඉස්සරහින් බෑනේ. හේතු දක්වන්න. අමුයෙන් පේනෝනේ රාගයේ දේශය කියලා. මෝහය පේන්නේ. මේ තීන මිද්ද නීවරණයට හේතු දක්වනවා බොහෝ දෙනා කරන්නේ ඒකයි. ඒක හදාගන්න එක නෙවෙයි. හේතු දක්ව ඉන්නවා කවද එනකන්ද පාන ටික යනකන් කොහෙලා කර හොක් ගාලා පාන ටික ඊට පස්සේ කුණුකොට විසිකලා දාටක් කුණුකොට. හොඳට සතියක් එක දිගට ගොරව බුදියගෙන ඉඳලා ආවත් ධර්මය අහනකොට ඔය මරණින්ද එනවා. එතකොට සාධාරණීකරණය කරන්න බෑ නිදි වැරුවා වෙහෙසුනාරවා මේවයි කියලා. හොඳට බලන්න නැද්ද කියලා. සතියක් පුරා හොඳට කටකපල නිදාගෙන ඇවිල්ලි වල බනහන්න ඒත් ඔය මරණින්ද එන්නේ නැද්ද කියලා ඔය කැත අකුසල් ගතිය අනිවාර්යෙන් එන්නේ. ඒකට හේතුව තමයි වීරිය සිඳගෙන ඉන්නේ. ඒකයි. වීරිය සිඳිලා තියෙන්නේ. වීරිය වැඩෙන්නේ නැහැ කියන උපන් අකුසල් පහ කරන්න උවමනාවක් නැහැ. නූපන් අකුසල් නූපදවන්න උවමනාවක් නැහැ. උපන් කුසල් වැඩි දියුණු කරගන්න උවමනාවක් නැහැ. නූපන් කුසල් උපදවන්න උවමනාවක් නැහැ. මෙන්න මේ සතර සම්මප්පදාන වැඩෙන්නේ නැති නිසායි අර කුසීතකම තියෙන්නේ. ඒ වීරිය නැති කමින් තමයි ප්‍රීති බොජ්ජංගේ හටගන්නේ නැති. විරිය බොජ්ජංගයත් එක්කම ඊළඟට තියෙන ප්‍රීති. මෙන්න මේ වීරිය සිඳුනහම ප්‍රීතිය හටගන්නේ නැතු යනවා. වීරිය සිඳුනහම ප්‍රීතිය නිරෝධ වෙනවා. හිතේ අඳුරු ගතිය වැඩි වෙච්ච ගමන් අන්න අර නීවරණය මතුවෙනවා. තීන මිද්ද. එහෙනම් අපි බලාගෙන ගියොත් වීරිය ඇති වුනේ නැත්තේ ඇයි? ධම්මවිචේ බොජ්ජංගේ වැඩුනේ නැති නිසා. ධම්මවිචේ බොජ්ජංගේ වැඩුනේ නැත්තේ ඇයි? සති සම්බොජ්ජංගේ වැඩුනේ නැති නිසා. සති සම්බොජ්ජංගේ වැඩුනේ නැත්තේ ඇයි? යෝනිසෝ මනසිකාරය නැති නිසා. එහෙනම් යෝනිසෝ මනසිකාරය නැති කමින් සති බොජ්ජංගේ වැඩෙන්නේ නැහැ. සති බොජ්ජංගේ නැති කමින් ධම්මවිචේ බොජ්ජංගේ වැඩෙන්නේ නැහැ. ධම්මවිචේ බොජ්ජංගේ වැඩෙන්නේ නැති කමින් විරිය බොජ්ජංගේ වැඩෙන්නේ නැහැ. විරිය බොජ්ජංගේ වැඩෙන්නේ නැති කමින් ප්‍රීති බොජ්ජංගේ වැඩෙන්නේ නැහැ. ඒ නිසා මොකද වෙන්නේ? තීන මිද්ද නීවරණය බහුල වශයෙන් නැగిලා එනවා. බුදු බණ ඇහෙනකොටම නිින්ද යනවා. බුද්ධ කියලා විතරයි කියන්න ඕනේ. ඊට පස්සේ එන්නේ ගොරවන සද්ද. එහෙම වෙන්නේ ඇයි?
වීරිය සිඳිලා වීරිය සිඳ ගන්න එපා. ඊට සිඳගත්තොත් නතර වෙන්නේ මේ භයානක සංසාරේ තමයි ආපහු. මේ ජරා මරණ අතර දූරණි වෙයි තව සෑහෙන වසර කෝටි ගණනක් තිස්සේ. එදාට දෙනි ඒ නින්දේ තියෙන තරම සැපය. බලන්න පොඩ්ඩක් කල්පනා කළා මේ වීරිය නැතිකමින් තමයි තීන මිද්දේ නැగిලා ඉන්නේ. ඒ වීරිය නැතිකමින් ප්‍රීතිය නැහැ. ප්‍රීතිය නැතිකමින් තීන මිද්ද නැగిලා එනවා. වීරිය උපදව ගන්න අපි. කල් දාලා ඉන්නේ ඔක්කොම මතු බැරිය හෙට බැරිය කියලා. හෙට දවසේයි ඔහම යනකොට අවශ්‍ය කෙනා බලන්න සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ වීරිය තරම අපට කවදාවත් එබඳු වීරියක් නැගෙන්නේ නැහැ. නමුත් උන්වහන්සේගේ අසම සම වූ වීරිය ගැන අපි පොඩ්ඩක් හරි දැනගන්න එපා. චතුරංග සමන්නාගත වීරිය. මගේ සම වියලී ගියාවේ, මගේ මස් සිඳිලා ගියාවේ, නහර සිඳිලා ගියාවේ, ඇටකටු විසිරුණාවේ. ඒත් අවබෝධයටපත් වෙලා මිසක් මම මේ බුද්ධ පරියන්කෙන් නැවත නැගිටින්නේ නැහැ. අන චතුරංග සමන්නාගත වීරිය. සම වියලුණාවේ, මස් වියලුණාවේ, නහර වියලුණාවේ, ඇට විසිරුණාවේ. ඒත් මම මේ උතුම් වූ බුද්ධ පරියන්කෙන් නැවත නැගිටින්නේ නැහැ. ඒ අවබෝධය පූර්ණ වෙන තුරු මම වීරිය වඩනවා කියලයි ඒ අසිරිමත් වූ මහා ශාස්ත්‍රතුමන් වහන්සේදා මහා බෝසතාණන් වහන්සේ වශයෙන් බුද්ධ පරියන්කේදා වැඩ සිටියේ. ඒ චතුරංග සමන්නාගත මහා වීරිය හේතුවෙන් තමයි අද ඔබත් මමත් සැනසෙන්නේ. එහෙනම් ඒ බඳු මහා ශාස්ත්‍රතුමන් වහන්සේ කෙනෙක්ගේ මේ ශ්‍රාවකයෝ මොනතරම් වීරියක් තියෙන පිරිසක් වෙන්න ඕනද? වීරිය සිඳගත්තාම තමයි ඔය නීවරණට නිතර ගොදුරු වෙන්නේ. නිතර ගොදුරු වෙන කොයි වෙලාවෙ බැලුවත් එතකොට නිදාගෙන තමයි ඉන්න වෙන්නේ. හොඳට බලන්න ඕන ඒ නිින්ද යන්නේ කොයි වෙලාවෙදිද? බණක් ඇහෙන වෙලාවක, බණ භාවනාවක නියැලෙන වෙලාවක, බුද්ධ වන්දනාවක් කරන වෙලාවක විතරයි. අනික් ලෝකේ ගැන කතා කරොත් ඕන තරම් අවදිලා ඉන්න පුළුවන්. එළි වෙනකන්, රෑ වෙනකන්, දවස් ගණන්, මාස ගණනක් වුණත් නැගිටගෙන ඉන්න පුළුවන්. ලෝකේ තියෙන කුණු දේවල් ගැන කතා කරගෙන හිටියොත්, නිර්වාණය ගැන කතා කරනකොට, ඒ ධර්මය ගැන සාකච්ඡා කරනකොට, ඒ ධර්ම දේශනාව ඇහෙනකොට තමයි නිින්ද යන්නේ. එහෙනම් සිත නැවති මායя ගැන තියෙන අවබෝධය තමයි අවබෝධය තියෙන හීනකමේ. ඒවා ඔක්කොම පිරිහෙන ධර්ම, අකුසල ධර්ම පිරිහෙනවා. මම මේ ගැන විශේෂයෙන්ම කිව්වේයි. හොඟ දෙනෙක් තුල ඔය නීවරණයේ බහුල වශයෙන් පවතින හැමෝම ඕක අර්ථකථනය කරනවා Tamanට වාසිසහගත අන්දමින්. හොඳට බලන්නේ නැද්ද කියලා. රාගය ගැන හෝ දේශය ගැන හෝ මුකුත් කියන්නේ නැහැ. මොකද පැහැදිලිවම බැලුවාම කාමච්ඡන්දය, ව්‍යාපාදයයි අකුසලයන් බව පේනවා. ඒ නිසා ඒ ගැන වචනයක් කතා කරන්නේ. හැබැයි තීන මිද්දේ ගැන නම් වහසිබස් දොඩවනවා. මොනවා කිව්වත් පින්වතුනි, අවසානයේ සංසාරي දික් වුණාම ඔය එකක්වත් පිළිතුරක්ද? අවසානයේ මේ භයානක සංසාරේ නැවත දෙවියෙක් බ්‍රහ්මයෙක් වෙන්න පුළුවන්. හිතාගෙන ඉන්න පුළුවන් මම දෙවියෙක් වෙයි බ්‍රහ්මයෙක් වෙයි කියලා. ඒ තමන් හිතන හැටිනේ. තමන් මොනවා හිතුවත් කර්මයෙන්නේ ප්‍රතිසන්දි හදන්නේ. තමන්ගේ නිරපමණට තමන් ගැන අදි탁සේරුවක් තියෙන්න පුළුවන් මිනිහෙට. ඒක අදි탁සේරුවක් අතදාලා නැහැ ධර්මයේ කර්මයේ ඉස්සරහා. බ්‍රහ්ම ලෝකෙක හරි ගිහිල්ලා උපදින්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඒ බ්‍රහ්ම ලෝක ගැන දන්නේ නැති නිසා එහෙම හිතන් ඉන්නේ. මෝඩකමට. බ්‍රහ්ම ලෝක වල ගිහිල්ලා තව වසර කෝටි ගාණක් තිස්සේ කල් මරන්න. ඔබට නිකමට මං කියන්නම්. උද්දාසෝත අකනිටා බ්‍රහ්මයා වුණොත් වර්ෂ ගාන සංසාරේ තව රැත් ගැහින්න වෙන වර්ෂ ගාන. අර අනාගාමි බ්‍රහ්මයා 5 දෙනාගෙන් එක බ්‍රහ්මයෙක් ඉන්න උද්දාසෝත අකනිටා කිය. මේ බ්‍රහ්මයා උද්දාසෝත අකනිටා කියන්නේ 15ම බ්‍රහ්ම ලෝකෙ ඉපදිලා ඒ බ්‍රහ්ම ලෝකේ ආවුස අවසන් වුණාට පස්සේ ඊළඟ බ්‍රහ්ම ලෝකෙ උපදිනවා. මේ විදිහට බ්‍රහ්ම ලෝක පහේම උපදිනවා. සුද්ධාවාස පහේම. යටම තියෙන්නේ අවිහ. අවිහ කාලය මහා කල්ප 16යි. ඊළඟට තියෙන අතප්පය. අතප්පේ ආයු කාලය මහා කල්ප 2000යි. දෙගුණයකින් වැඩි වෙන්නේ. ඊළඟට තියෙනවා සුදස්ස. සුදස්සේ ආයු කාලය මහා කල්ප 4000ක්. ඊළඟට තියෙනවා සුදස්සිය. සුදස්සිය ආයු කාලය මහා කල්ප 8000ක්. අවසානයේ තියෙන අකනිටා. අකනිටාවේ ආයු කාලය මහා කල්ප 16000ක්. එතකොට ගණන් හදලා බලන්න. මහා කල්ප 31000ක්. මහා කල්පයක් කියලා කියන්නේ පෘථුවිය සකස් වෙලා පැවතිලා විනාශ වෙන්න යන කාලය. ඒ මහා කල්පයේ ආයු කාලය අසංකල්ප වලින් බැලුවොත් අසංකල්ප 4ක් මහා කල්ප එකයි. එහෙනම් මහා කල්ප 31000ක් කියලා කියන්නේ මොනතරම් වර්ෂ ප්‍රමාණයක්ද? අනාගාමි බ්‍රහ්මයේ කෙච්චර කාලයක් ඉන්නේ. එහෙනම් ඔබට හිතා ගන්න පුළුවන්ද ඊට මෙහා ඉන්න අය කොච්චර කාලයක් තව සංසාරයත් ගැහිද කියලා? සංසාරේ දිගපල්ල දන්නේ නැතිකම. ඒ ලෝකවල තියෙන භයානකම දන්නේ නැතිකම, මේ පැවැත්මේ අසාර භාවය වටහා ගන්න බැරිකම. ඒ නිසා මුලා වෙලා හිත ඇතුලේ තමන්ගේම සංකල්ප වලට
මුලා හිතින් හදාගෙන ඉන්නවා මට මෙහෙම උනාට අවුලක් නැහැ දැන් මලත් කවන්නේ නැහැ මම මෙහෙයයි සුද්ධාවාසයයි කියලා. මම තමයි හිතන් ඉන්නේ. එහෙම හිතාගෙන ඉන්නවා ඉතින්. ඉතින් ඒක ඇත්ත නැත්නම් Tamanට දැනගන්න පුළුවන් සුද්ධාවාසයයිද කොයි ලෝකයයිද කියලා. Tamanටම දැනගන්න පුළුවන් Taman හිත පරීක්ෂා කරා නම්. හොඳට තේරුම් ගන්න. ඒ නිසා ප්‍රමාදයේ පසුතැවිල්ලට හේතු වේ. ප්‍රමාදය මරණයට හේතු වේ. පමාදෝ මච්චුනෝ පදං. ප්‍රමාදයේ මායාවේ පදේ පිහිටන්න හේතු වේ. අමූර්ත පදේ නෙවෙයි. ඉතින් ඒක නිසා මොකද වෙන්නේ? තව කාලයක් මායාවේ පදේ නටන්න වෙනවා. සමේ පහසුවෙන් දුරු කරගන්න පුළුවන් නීවරණයක් දුරු කරගන්න වීරයක් නැතුව අපි පරිනිර්වාණය ප්‍රාර්ථනා කරනවා නම් අපේ තකතිරු මෝඩ කමනේක. පහසුවෙන් මේ නීවරණය පහ කරගන්න පුළුවන් කොහොමද? වීරිය උපදවන්න. මොනතරම් සංසාර දුකකින්ද මේ නිදහස් වෙන්නේ? ඔබ කල්පනා කරන්න මෙහෙම දෙයක්. ඔබ ගංගාවක් මැද්දේ ඉන්න උඩුගම් බලා යන කෙනෙක්. උඩුගම් බලා යන්නේ සැඩපහර විරුද්ධව බොඩට යනවා. මහා සැඩපහරක් එනවා කාම සැඩපහර. මෙන්න මේ කාම සැඩපහරට මුහුණ දෙමින් ඔබ උඩට යනකොට නැත්තම් මේ ජල ධාරාවට අපි ගඟක උපමාවක් ගමුකෝ. උඩුගම් බලා යනවා. ගඟේ උඩට යනවා දැන් උඩුගම් බලා යනකොට විශාල සැඩපහරක් තමන්ව ආපස්සට තල්ලු කරන්න උත්සාහ ගන්නවා. මේ වෙලාවට නිින්දයයිද? නිින්ද ගියොත් කවුරු හරි කෙනෙක්ට නතර වෙන්නේ මිනිහා කොහෙද? සැපසේම ආපහු යටිකම් බලා ගිහිල්ලා සංසාර සාගරේ තමයි නතර වෙන්නේ. සැපසේම බුදිය ගන්න පුළුවන්. මදි නම් පහුරුකුත් හදලා දෙන්න පුළුවන්. ඇත්ති වෙන්න ඕන ඕකේ. හොඳට රෙද්දකුත් කොට්ටෙකුත් දාලා නිදා ගන්නilla කියලා. එතකොට ගිහිල්ලා නතර වෙන්නේ සංසාර සාගරේ තමයි ආයි. එහෙනම් උඩුගම් බලා යන මිනිසෙට එහෙම සැඩපහරට මුහුණ දෙමින් සත්‍ය වශයෙන් වීරිය වඩනවා නම් කෙනෙක් ඒ මිනිසට නිින්ද යන්නේ නැහැ එහෙම. එහෙනම් නිින්ද යන්නේ කාටද? අපි නෝ ගඟ මැද ගලක් තියෙනවා කියලා ඔන්න ඕකට උඩට වෙලා බලන් ඉන්න මිනිහට උඩින් බලපන්. දැන් ගඟ පහළට යන්න ඕනේ නැහැ කියලා තේරුම් ගත්තා තමයි. ගඟ පහළට ගියොත් අනිවාර්යෙන් විනාශයක් කියලා තේරුම් ගත්තා. ඒ නිසා මොකද කරේ? අප්පොච්චියේ ගඟ පහළට නම් යන්න බෑ. එහෙනම් ගඟ ඉහළට යන්න ඕනේ. ඉතින් ගඟ ඉහළට එකපාරටම යා ගන්න බෑ. ඉතින් මොකද කරන්නේ? ගඟ මැද තිබුණ ගල් පරයක්. මේකුඩට නැගගත්තා කොහොම හරි බඩ ගාලා. නැගලා දැන් ඒකුඩ වාඩිලා උඩින් බලපලින්. ඔන්න ඔය මිනිහට නිින්ද යනවා. අර ගල්තලා උඩ නිින්ද යනවා. ඇයි ඒ? වීරිය වඩන පුද්ගලෙක් නෙවෙයි. වීරිය වඩනවා නම් එයා උඩුගම් බලා යනවනේ. එතකොට අර මහා සැඩපහරට මුහුණ දෙමින් යනකොට කොහොමද නිින්දක් ඇති වෙන්නේ? නිදි වරාගෙන මොන විදිහෙන් හරි උඩුගම් බලාම යනවා. කොච්චර වෙහෙස තිබුණා කකුල් රිදෙනවා ඔළුව රිදෙනවා කොන්ද රිදෙනවා මුළු සර්වාංගෙම කකියනවා කිව්වත් ඒ මනුස්සයා සැඩපහර ඉස්සරහා පසු බානවද? පසු බෑවොත් ගඟ පහළටයි විසි වෙන්නේ. නිසා කිසිම ආකාරකින් ඔහු පසු බාන්නේ නැහැ. කොහොම හරි උඩටම යන්න උත්සාහ කරනවා. ඒ වගේ පින්වතුනි අන්න අර වීර නැති වෙන්නේ කාටද? අන්න අර ගඟ පහළට යන්න ඕනේ නැහැ කියලා අවබෝධ කරගත්තා. එපමණයි අවබෝධය ලැබුණේ. ඊට පස්සේ ගල් තලාවකට ගොඩ වුණා යන්තම් බඩ ගාලා. දැන් ඕක උඩට වෙලා බලන් ඉන්නවා. කවද යන්නද මේ උඩට? අනේ පස්සේ යන්න බැරිය. දැන් පොඩ්ඩක් මම මෙතන සැතපෙනවා කියලා අර ගල් තලාවේ නිදා ගන්න. ඒ මිනිහා හැමදාම ගල් තලාවෙන් බුදියගෙන ඉන්නවා. උඩුගම් බලා නම් යන්නේ නැහැ. හැබැයි යටිගම් බලා යන්නෙත් නැහැ. මොකද යන්තම් ගල් තලාවට ගොඩ වුණානේ. එහෙම අයත් ඉන්න පුළුවන්. ඒ නිසා පින්වතුනි මේ නීවරණේ අතිශය භයානක එකක්. හොඳට මතක තියාගන්න. මොකද අනිත් නීවරණ වගේ නෙවෙයි මේ කැත නීවරණේ පේන්නේ. සාධාරණ හේතු නම් වන්න පුළුවන්. ඕන කෙනෙක් කියනවා නේ පොඩ්ඩක් මට නිින්ද ගියානේ හරි වැඩේ නෙවුනේ. මට පොඩ්ඩක් නිින්ද ගියා මම පොඩ්ඩක් මහන්සිලා ඉන්නේ මම මේ ඩ්‍රයිව් කරලා ඉන්නේ. මොන හරි කියන්න පුළුවන්. ඔය එක උත්තරයක්වත් මාර්යා අහඹට දෙන්න පුළුවන්. මාර්යා දැන් එනවා මරණي. ඔබ රැගෙන යන්න එනවා මරණي. දැන් මොකද කියන්නේ? අනේ මේ පොඩ්ඩක් ඉන්න මේ පිසු කෙලින්න එපා. මට මග වඩා ගන්න බැරුණා මේ එක එක වැඩ තිබුණා ලෝකේ. ඒ නිසා මට මේ මග වඩා ගන්න විදිහක් තිබුණේ නැහැ. ඒ වැඩ කරන්න කියලා අන්තිමට මට නිින්ද ගියා. ඒ නිසා මට මග වඩා ගන්න වෙලාවක් තිබුණේ නැහැ. අනේ මේ පොඩ්ඩක් මට පොඩි chance එකක් දෙන්න. තව දවසක් දෙකක් දෙන්න. එහෙම ඉල්ල ගන්න පුළුවන් නම් ඔබට මායාවෙන් මරණයෙන් කාලය දික් කර ගන්න පුළුවන් නම් අර විශ්‍රාම යනකොට සේවය දීර්ඝ කර ගන්නවා වගේ එහෙමනම් මේ මරණයටපත් වෙනකොට ආයුෂත් දීර්ඝ කර ගන්න පුළුවන් නම් මායාවත් එක්ක මොන හරි කිවිසුමක් කොන්ත්‍රාත් එකක් අසම් කරලා එහෙනම් ඔය කරගෙන යන වැඩේ ওই විදිහටම කරගෙන යන්න. මේ නීවරණය ඔබ තුලත් අනිවාර්යෙන් අඩු වැඩි වශයෙන් තියෙනවා. මේ නීවරණය ඔබ සාධාරණීකරණය කරන නිසා ඔබට පේන්නේ මේක නීවරණයක් බව. මේ නීවරණය මම ඊට ඉස්සෙල්ලත් පැහැදිලි කරා. සාමාන්‍ය නින්දක් නෙවෙයි මේක මරණ නින්දක්. මේ නින්ද ඇති වෙන්නේ හැමතිස්සෙම බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඇහෙන කොටයි. ඒ වගේම මොන හරි කර්මස්ථානයක් වඩන්න ගත්තොත්, බණ පොතක් කියවන්න ගත්තොත් එන නින්දක් තියෙනවා. ඒක සාමාන්‍ය නින්දක් නෙවෙයි. ඔබම බලන්න බොරුද කියලා මේක අත්දකින්න. දහම් ග්‍රන්ථයක් කියවන්න ගන්න. ඔබට තේරෙයි ඔන්න ටික ටික හිත ඈලි මෑලි වෙලා
දුබල වෙලා ඈනුමක් දෙකක් ගිහිල්ලා පොත පිටුවක් දෙකක් පෙරලා පොත වහලා තියලා නිදා ගන්න ඕන කියලා. එතකොට ඔබ හිතන මේක සාමාන්‍ය නිින්දක් කියලා. ඔබ ඊළඟ දවසේ කුණු නව කතාවක් අරන් කියවන්න බලන්න මොකද වෙන්නේ බලන්න. කුණු රසය තියෙන අර ශෘංගාර රසය කියන එක තියෙන කුණු නව කතාවක් අරන් කියවන්න බලන්න මොකද වෙන්නේ බලන්න. තුච්ච නිින්දිත හිත අන්තිම පිටුව දක්වාම හැරගෙන ඉන්නවා. හොඳට බලන්න නැද්ද කියලා. හොඳට බලන්න. ධර්මයේ කතා කරන තැනක නිදි කිරනවා. කුණු කතාවක් ඇදලා ගන්න බලන්න. ලෝකෙ වැඩක් නැති තුට්ටු දෙකේ කතාවක් මොකක් හරි ඇදලා කතා කර කර ඉන්න බලන්න. එතකොට හොඳට හැරගෙන ඉන්නේ. එහෙනම් මතක තියාගන්න මේ ධර්මයේ ඉස්සරහා මේ ඈලි මෑලි වෙන ස්වභාවයට තමයි තීන කියන්නේ හිත. ඒකම ඉතින් හිත ඈලි මෑලි වුණාම කුසීත වුණාම මොකද වෙන්නේ? කයත් මිද්ද වෙනවා, නිදා ගන්නවා. කයත් ඇකිලිලා යනවා. එහෙනම් පින්වතුනි, ඔක නීවරණයක්, භයානක අකුසලයක්. සම්මා සම්බුදු පියාණන් මොකක්ද දේශනා කරන්නේ මේ? තීන මිද්ධං බික්කවේ ආවරණ නීවරණ චේතසූපක්ඛලේසා පඤ්ඤා දුබ්බලීකරණ. මහාන මේ තීන මිද්දය ආවරණ ධර්මයක්, නීවරණ ධර්මයක්, නිවන වහන ධර්මයක්. මේ හිත කිලුටු කරන ධර්මයක්, ප්‍රඥාව මොට කරන ධර්මයක් කිය. එහෙනම් ඔන්න ඔය විදිහට තීන මිද්දේ කියන නීවරණය කොටස් දෙකක් වශයෙන් දකින්න ඕන. චෛතසික දුබලකමයි කායික දුබලකමයි. චෛතසික දුබලකම තමයි තීන, කායික දුබලකම තමයි මිද්ද. මේකෙන් එකක් හරි තිබුණොත් ඇති. මට පැහැදිලි කරන්න අවශ්‍ය උනේ මේ සාමාන්‍ය කම්මැලිකම, කුසීතකම, නිින්ද නෙවෙයි මේ. හොඳට තෝරගන්න. මේක එන්නේ කෙලින්ම ධර්ම ඉස්සරහා විතරයි. වෙන කොහෙදවත් මේ නිින්ද දකින්න හම්බ වෙන්නේ නැහැ. බාන කියද්දි විතරයි නිදාගෙන ඉන්නවා දකින්න හම්බ වෙන්නේ. මායя නැමැති සිතයි මේ සියල්ලම සිද්ධ කරන්නේ. ඔබත් මේ සංසාරේ බොහෝ කාලයක් තිස්සේ පාරමිතා පුරපු උතුම් මිනිස්සෙක්. නමුත් ඒ ඔබේ තියෙන උත්තම ගුණාංග නසාගෙන ওই තුච්ච නින්දිත සිත අද වෙනකොට ඔබව පහත් මිනිස්සෙක් බවට පත් කරලා තියෙන පුළුවන්. ඒ බව තේරුම් ගන්න. මොකද කවුරු තර්ක විතර්ක වාද කළත් වැඩක් නැහැ. අවසාන විග්‍රහයේදී සියලු දෙනා අසමත් නම්, අවසාන විග්‍රහයේදී උරුමෙන්නේ සංසාරේ නම්, සතර පාය නම් වාද විවාද නිෂ්ඵලයි. ඒ නිසා තමන් තුළ පවතින වැරදක් තමන් දකිනවා නම් සත්‍ය වශයෙන් මේ ධර්මයේ අවංක වූවන්ටයි, වංක වූවන්ට නෙවෙයි. තමන් දකිනවා නම් අවංකවම තමන් තුළ මෙන්න මේ වරද තියෙනවා කියලා. ඒක හදාගන්න දෙපාරක් හිතන්න එපා. ඒ වරද අඩුපාඩුව දුරු කරගන්න දෙපාරක් හිතන්න එපා. මොකද ඔබට ඉහටත් උඩින් අවස්ථාව ලැබිලා තියෙන්නේ සදාතනික පරිනිර්වාණයට ළඟා වෙන්න. ඔබ ඒ උත්තරීතර නිර්වාණ ස්වර්ණ ద్వාරයේ ඉන්නේ. මේ උතුම් ධර්මාදී ඉපදිලා ඉන්නේ. ඒ විතරක් නෙවෙයි, පරම දුර්ලභ සම්බුද්ධ ශාසනයක උරුමකරුවෙක් ඔබ. ඒ පරම දුර්ලභ සද්ධර්මයේ නිරන්තරයෙන් කන් දෙන කෙනෙක් ඔබ. එහෙනම් ඔබ කොයිතරම් වටින ජීවිතයක් ගත කරන මිනිසෙක්ද? ඒ නිසා පින්වතුනි, ඔබට ලැබිච්ච අවස්ථාවේ වටිනාකම ඔබ කවදා හරි දවසක තෝරගත්තොත් හරියට ප්‍රඥාවෙන් ඔබ සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ සිරිපා මුලයි කවදා හරි දවසක පරවෙන සුවඳ මලක් බවට පත් වෙන්නේ. මේ සූත්‍ර දේශනාව මනාකොට කන් දීලා අවබෝධ කරගන්න උත්සාහ ගන්න ඕන. අද දවසේදී ඇහුවා වගේම ලබන සතියේදී එහි ඉතිරි දහම් කාරණා ටිකටත් කන් දීලා ඒ අවබෝධය තර කරගන්නට ඕන. එහෙමනම් මේ අසුදහම් ව්‍යාකරණයන් ඇසුරෙන් ඒලද දහම් අවබෝධයේ ධර්ම ඥානය ඒකාන්ත වශයෙන් මේ සියලු ජාති ජරා මරණ ශෝක පරිදේ දුක්ඛ දමන සුපායස රාග දේශ මොහ යන 11 දිනෙන් දැවෙනා මේ භයංකාර ඝෝර කටුක සංසාර දුකින් අත මිදී ඒ සදාතනික සැප ඇති අජරාමරු අමා මහ නිවනින්ම සැනසෙන්නට මහා පුණ්‍ය සම්පත්තියක්, කුසල සම්පත්තියක් වේවා කියන අදිෂ්ඨානය දරාගෙන මේ ලද උත්තරීතර මනුස්ස භවයෙන් අග්‍රඵල නෙලාගෙන අග්‍ර සැපත උදා කරගෙන මේ උත්තරීතර සම්මා සම්බුද්ධ ශාසනයේදීම ඒ සදාතනික පරිනිර්වාණමා ශාන්තියම උදා කර ගන්නවා කියන අදිෂ්ඨානිය යුක්තව කවුරුත් හඬනගා සාදුකාරයක් පවත්වමු. සාදු සාදු සාදු. උතුම් දේශනාවස්ත සිද්ධ කළ අනුරාධපුර කටකැලියාව ශ්‍රී අරණ විහාරයේ විහාරාධිපති තැන්පත් පූජ්‍ය මාපලගම සුසිල වංශ ස්වාමින් වහන්සේට පාදාපී වන්දනෙන් යුතුව පුණ්‍යානුමෝදනා කර සිටිනවා. අද උතුම් ධර්ම දානය දෙනු ලැබුවේ ඕස්ට්‍රේලියාවේ පදිංචි හර්ෂණී අමරසේකර මහත්මිය විසිනුයි. එතුමියගේ පින්බර බලාපොරොත්තුවට අනුව කල්යාණ මිත්‍ර ගෞරවනීය මාපලගම සුසිල වංශ ස්වාමින් වහන්සේට මේ මහා කුසලානිසංස බලයෙන් නිදුක් නිරෝගී සුවය චිරජීවනයේ උරුම වෙත්වා. උන්වහන්සේ පතන්නා වූ පරම නිශ්චාව වන උතුම් අරහත් ඵලය නුදුරු දිනකදීම සියලු අභිඥා සහිතවම පූර්ණය වෙත්වා. එසේම මේ අමා ධර්මයේ ශ්‍රවණය කරන සැමට මේ මහා කුසලානිසංස බලයෙන්
නිවන් අවබෝධයට හේතු වාසනා පහළ වෙත්වා. එසේම ජනවාරි මාසයේ 85 වන ජන්මදිනයේ යෙදුණු චෝලාංගනී මොනරාවල දයාබර මෑණියන්ට මේ මහා කුසලානිසංස ඵලයෙන් ආයු වර්ණ සැප බල ප්‍රඥා මොහොතින් මොහොත වැඩෙන සුවපත් දිවියක් කුරුම වෙත්වා. මේ ලද මහඟුමිනිසත් භවයේදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය මනවින් අවබෝධ වී අමා මහ නිවනින් නිවී සැනසෙත්වා. එසේම පරලොව සැපත් රාජා අමරසේකර දයාබර පියාණන් මේ මහා කුසලානිසංස බලයෙන් නුදුරු භවයකදීම අජරාමර නිවනින් නිවී සැනසෙත්වා. එසේම හර්ෂණී මහත්මියටත් අංජිකා දයාප්‍රතියනියටත් මේ මහා කුසලානිසංස බලයෙන් ඔවුන් සිතන පතන ආකාරයෙන්ම සියලු යහපත සැලසී ඔවුන්ගේ ජීවිත ධර්මාලෝකයෙන් ආලෝකමත් වී මේ ලද දුලබ මිනිසත් භවයේ අග්‍රඵලය උදා වීම පිණිසම මේ උතුම් ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවා. ඒ සත් ප්‍රාර්ථනාවත් සමග අදත් ලෞතුරු අරණ සුමధుර ධර්ම දේශනාව මෙසේ නිමා කරනවා. ලෞතුරු අරණ සුමధుර ධර්ම දේශනාවන් එක දිගට ශ්‍රවණයට ලෞතුරු අරණ.net වෙබ් අඩවියට පිවිසෙන්න. එසේත් නැතිනම් ලෞතුරු අරණ YouTube නාලිකාව පරිහරණය කරන්න. සුබින්නතුනි ඔබට පුළුවන් පූජ්‍ය මාපලගම සුසිල වංශ ස්වාමින් වහන්සේ විසින් දේශනා කරන ලද කෙටි ධර්ම දේශනාවන් රාත්‍රී 8 සිට 9 පැය දක්වා ලෞතුරු අරණ.net වෙබ් අඩවිය ඔස්සේ සහ ලෞතුරු අරණ YouTube නාලිකාව ඔස්සේ ශ්‍රවණය කරන්නට. ඒ සත්පණිවිඩයත් සමග අදත් නිමා වෙනවා ලෞතුරු අරණ සුමధుර ධර්ම දේශනාව. ඔබට තෙරුවන් සරණයි. බුදුදහම පහසුවෙන් අර්ථවත්ව අවබෝධ කරගන්නට ඔබත් ලෞතුරු අරණ සදහම් ධර්මදේශනා මාලාවට සවන් දෙන්න. සෑම බ්‍රහස්පතින්දාවකම උදෑසන 8ට FM 97.6 ඌව ගුවන්විදුලියෙන් ලෞතුරු අරණ සදහම් ධර්මදේශනා මාලාව දේශකයන්න් වහන්සේ පූජ්‍ය මාපලගම සුසීලවංශ ස්වාමීන් වහන්සේ පහසුවෙන් අර්ථවත්ව ධර්මාවබෝධය ලබන්නට ඔබත් ලෞතුරු අරණට සවන් දෙන්න.